සුබ උදෑසනක් ඔබට. මේ පැත්ත තොරතුරු වලින් සන්නද්ධයි. මේ පැත්තේ විවිධ කාරණා වලින් සන්නද්ධයි. මේ පැත්තේ අද දවස පිළිබඳව කාරණා පිළිබඳව පත්තර වාර්තා වලින් සන්නද්ධයි. එන්න මේ පැත්තට මේ පත්තරේ විස්තරය. ගොඩක් කතා කරන්න දේවල් තියෙනවා. ගෙවි ගිය දවස, උදා වූ දවස, මේ හැම එකක් පිළිබඳවම කතා බහ කරන්න තියෙනවා. ඒ වගේම අනාගතයේ පිළිබඳව විවිධ කරුණු කාරණා ගොනු කරමින්, විවිධ බලාපොරොත්තු ගොනු කරමින් ඔබ පසු වෙන වකවානුව. අද දවසේ නව අගමැති දිවුරුන් දීප සිදුවීමට නියමිතයි. එයයි අද ලංකාදීප ප්‍රධාන ශිෂ්‍ය පාඨය. නව අගමැති මහින්ද අද දිවුරුම් දෙයි. ලියන්නේ අජන්ත කුමාර අගලකඩ. භාරකාර ආණ්ඩුවේ කැබිනට්ටුවට 15ක්. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ සිය දුරෙන් ඉවත් වීමත් සමග නව අග්‍රාමාත්‍යයා ලෙස හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරි අද පස්වරුවේ දිවුරුම් දෙනවා. භාරකාර ආණ්ඩුවේ කැබිනට් මණ්ඩලයේද අද දිවුරුම් දීමට නියමිතයි. නව අගමැතිවරයා ලෙස දිවුරුම් දෙන මහින්ද රාජපක්ෂ මෙරට අග්‍රාමාත්‍ය දුරයට පත්වන තුන්වන අවස්ථාව මෙයයි. 2004 වසරේ පැවති මහා මැතිවරණයෙන් පසුව පිට වූ එක්සත් ජනතා නිදහස් සන්ධාන ආණ්ඩුවේ අග්‍රාමාත්‍ය දුරයට පත් වූ මහින්ද රාජපක්ෂ 2005 වසරේ පැවති ජනාධිපතිවරණයේ ජයග්‍රහණය කර ශ්‍රී ලංකාවේ පස්වෙනි විධායක ජනාධිපතිවරයා ලෙස පත් වුණා. එතැන් සිට 2015 ජනවාරි 8 වෙනිදා දක්වා පිටපිට දෙවරක් විධායක ජනාධිපතිවරයා ලෙස ඔහු කටයුතු කළා. ඉන් අනතුරුව 2018 ඔක්තෝබර් 26 වෙනිදා දෙවන වරටත් අගමැති ධූරයට පත් වුණා. ඒ දින 52 ආණ්ඩුවේ කතාවත් එක්ක ඉන් අනතුරුව අගමැති ධූරයේ දිවුරුම් දෙන තුන්වන අවස්ථාව මෙයයි. අගමැති ධූරයේ දිවුරුම් දෙන තුන්වන අවස්ථාව බාට පත් වෙලා තිබෙනවා. දෙවතාවක් විධායක ජනාධිපති ධූරයේ කටයුතු කළා. එතකොට ඊළඟට අද මෞබිම් පත්තරයට අවධානය යොමු කරන්නේ ඒකෙත් ඒ කතාව මයිදාන්නේ මහින්දාද දෙවුරුම් දෙයි ප්‍රසාත් මංජුලියන්. කැබිනට් ඇමති දූර 15යි. දිනේෂ්, වාසු, විමල්, උදය, තොණ්ඩමන්, දේවානන්ද ඒ අතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයටත් දෙකක් කියලයි මේකේ දාලා තියෙන්නේ. භාරකාර ආණ්ඩුවේ අග්‍රාමාත්‍ය ලෙස මහින්ද රාජපක්ෂ අද පස්වරු එකට පමණ ජනාධිපති මහින්ද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ දිවුරුම් දීමට නියමිත පුවත වාර්තා කරලා තියෙනවා. එමයි අද තියෙන්නේ මහින්ද අද දිවුරුම් දෙයි කියන කතන්දරය. එතකොට කැබිනට් ඇමති දූර 15ක් පිළිබඳව කතාව තියෙන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දෙකක් කියලා දාලා තියෙන්නේ. දෙකක් වෙයිද තුනක් වෙයිද කියලා අපි තව මොහොතකින් බලමු. ඒ අතරේ රනිල් ගේ අස්වීම ගැනත් අද පත්තර වාර්තා කරනවා. රනිල් අස්වේ, ශ්‍රීදාන් රණසිංහ සහ ජේටි දිසිල් වලිය උපුටා ගන්නේ මෞබිමෙන්. මම ප්‍රජාතන්ත්‍රවාදයට ගරු කරනවා, මට ප්‍රශංසා කළ, නින්දා කළ සියලු දෙනාටම ස්තුතිය පිරිනමනවා කියලා ඔහු කළ පුවත තමයි මේ දාලා තියෙන්නේ. ජනාධිපතිවරයාට නව ආණ්ඩුවක් පිටුවීමට අවකාශ සැලසමින් අග්‍රාමාත්‍ය දුරෙන් ඉල්ලාස්වීමට තමා තීරණය කළ බව රනිල් වික්‍රමසිංහ ඊයේ විශේෂ ප්‍රකාශයක් කරමින් කියා සිටිනවා. මීට අදාළ ඉල්ලාස්වීමේ ලිපිය අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ වෙත නිල වශයෙන් බාර දෙන බවද වික්‍රමසිංහ සඳහන් කිරීමක් කරනවා. පාර්ලිමේන්තුවේ බහුතරය තමන්ට තිබුණත් ගෝඨාභය රාජපක්ෂට ලැබුණු ජනවරම පිළිගෙන එතුමාට අවශ්‍ය පරිදි ආණ්ඩුවක් පිටුවීමට ඉඩ සැලසීමට තීරණය කළ බවද වික්‍රමසිංහ සඳහන් කිරීමක් කළා. එමයි කතා පුවතේ තියෙන්නේ. දැන් ඔබ දන්නවා ලෝකෙ වැඩිම වාර ගණනක් අග්‍රාමාත්‍ය දුරේ දැරූ තැනැත්තා බවට ඉතිහාසගත වෙන්නේ රනිල් වික්‍රමසිංහ. වැඩිම වාර ගණනක් අගමැති දුරේ දිවුරුම් දුන්නු තැනැත්තා විදියට. හැබැයි ඔබ දන්නවාද ඒ වගේම තවත් විශේෂත්වයක් තියෙනවා. ඒ විශේෂත්වය අද පත්තරේ දාලා තියෙනවා. පස් වතාවක් අගමැති වුවත් පූර්ණ දුර කාලය සම්පූර්ණ නොකළ රනිල්. එමයි ලියන්නේ ඉන්දික ඒවා විතරණයි වාර්තා කරන්නේ. විපක්ෂ නායක මෙන්ම මෙරට වැඩිම වාර ගණනක් අගමැති තන්තුර හෙබූ නමුත් තන්තුරට හිමි දුර කාලය කිසිදා සම්පූර්ණ නොකළ රනිල් වික්‍රමසිංහ ඊයේ සිය දුරය අත්හැර ගියා. මේ ඔහුගේ දේශපාලන ජීවිතය සම්බන්ධයෙන් සටහනක් කියලා පත්තරේ වාර්තා කරනවා. ඒකත් හරි විශේෂ සිදුවීමක් බවට පත් වෙන්නේ. ලෝකේ වැඩිම වාර ගණනක් අගමැති බවට පත් වුණේ මේ එක්කෙනෙක්ගේ රනිල්. හරි, එතකොට මේ දාලා තියෙන විදිහට ඒ පස්වතාවෙදිම අගමැති වුවත් දුර කාලය සම්පූර්ණ නොකළ කියලා කතා පුවතක් තියෙනවා. ඒක හරිම විශේෂත්වයක් බවට පත් වෙලා තියෙනවා.
ඒ අතරේ මං හිතන්නේ UNP නායකත්වයේ පිළිබඳව කතා කරනකොට මේ අගමැති ධූරේ පස් වතාවක් කියලා දාලා තිනවා. ඉතින් පස් වතාවක් දැරීම UNP නායකත්වයේ වසර 25කට වැඩි කාල වකවානුවක් මුළුල්ලේ පවත්වනවා. සමහර කෝ තමන් ඉපදිනකොටත් අගමැති වෙලා ඉන්නේ එක්සත් ජාතික පක්ෂ නායකයා වෙලා හිටියේ රනිල්. ඊට පස්සේ තමන් විභාග කරනකොටත් නායකයා වෙලා හිටියේ රනිල්. පාසලෙන් අවුට් වෙනකොටත් නායකයා වෙලා හිටියේ රනිල්. ඉතින් තාමත් ඉස්සරහටත් රනිල්ද අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. අද පත්තර වාර්තා තියෙනවා. ඒ අතරේ අද දානවාර අද දවසේදී පුංචි කැබිනට්ුවේ කතාව 15ක් කියලා කිව්වේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දෙකක් කියලා කිව්වේ. ඒ දෙක තුනක් වෙයිද? මොකද අද පත්තරේ තියෙන සටහනත් එක්කයි මම ඒ ගැන ඔබට කිව්වේ. බලන්න වාර්තාව. අද පත්තරේ මෙහෙමයි දාන්. ජනපති ගෝඨාගෙන් පුංචි කැබිනට්ටුවට 16 දෙනෙක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අමාත්‍ය ධූර තුනක් කියලා මේකේ වැඩිදුරටත් වාර්තාවේ දාලා තියෙන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ නවරාජ්‍ය සඳහා අමාත්‍ය ධූර සංඛ්‍යාව 16ක් වනු ඇති බව වාර්තා වෙනවා. අමාත්‍ය මණ්ඩලයේ 15 දෙනෙකුට සීමා කිරීමට අදහස් කරගෙන සිටියද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉල්ලීමට අනුව කැබිනට් අමාත්‍ය ධූර තුනක් ලබා දීමට දෙපාර්ශ්වය එකඟ වී ඇති බවද වාර්තා වෙනවා. හිටපු අමාත්‍යවරුන් වන නිමල් සිරිපාලද සිල්වා, මහින්ද අමරවීර, දයාසිරි ජයසේකර වෙත අමාත්‍ය ධූර හිම්වනු ඇති බවද දේශපාලන ආරංචි මාර්ග සදාන් කිරීමක් කරනවා. සෙසු අමාත්‍ය ධූර සඳහා පොජ්ජන පෙරමුණට සම්බන්ධ වූ පක්ෂ නායකයන් 6 දෙනාගේ නම සහ ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණේ මන්ත්‍රීවරුන්ගේ බහුතර කැමැත්තෙන් පත් කරන අමාත්‍යවරු 7 දෙනෙක් පත් කර ගැනීමට නියමිත වෙලා තිබෙනවා. ඔන්න ඔහොමයි යන්නේ. දැන් එකම අර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දෙකක් කියලා තමයි කතාව ආවේ. අපත් කල්පනා කළේ එතකොට ඒ දෙක දයාසිරි ඉන්නවා, අමරවීර ඉන්නවා, නිමල් සිරිපාල ඉන්නවා. මේ තුන් දෙනාගෙන් කාට මේ දෙක දෙයිද කියලා. හැබැයි ඔවුන්ගේ ඉල්ලීමට ඔවුන්ට තුනක් ලබා දීමේ කතාවක් මේ දැන් එන්නේ. එතකොට තුන් දෙනාටම ඇමති දුර ලැබීමක්. ඒ මොනොත් 16යි වෙන්නේ. එතකොට තවත් 6 දෙනෙක් ඉන්නවා. ඒ 6 දෙනාගේ නම් මා ඔබට මෞබිම් පත්තරෙන් සඳහන් කළා. දිනේෂ් වාසු, විමල්, උදය, තොණ්ඩමන්, දේවානන්ද, ඒ අතර ඒ 6යි 3යි 9යි. තව 7 දෙනෙක් පොජ්ජන පෙරමුණෙන් ඒ වැඩිම කැමැත්ත තියෙන 7 දෙනෙක්ට ඉඩ සලසා දෙනවා කියලා. අද ගොඩක් දුරට දිවුරුම් දෙයිද? නව අග්‍රාමාත්‍යවරයා දිවුරුම් දීමෙන් අනතුරුව කැබිනට් මණ්ඩලය අපේ පිළිබඳවත් අවධානයෙන් යමු. ඒ කතාව ඊළඟට ඔයගලන්ට තවත් කතාවක් කියන්න ඕනි. ඒ තමයි UNPA තත්ත්වය දැන් කොහොම වෙයිද? ඊයේ පැහැදිලිවම පත්‍ර වාර්තා කළා තිබුණා සජිත් පාර්ශ්වයේ සහ රනිල් පාර්ශ්වයේ කියලා පාර්ශ්ව දෙක බරපතල උග්‍ර අර්බුදයක ඉන්නවා කියලා. එතකොට තමයි මා මතක් කළේ මේ පාර්ශ්ව දෙක අදේ ඉඳන් නෙමෙයි සිරිකොත් ඉස්සරහා පාර කාපට් කරපු කාලේ ඉඳන්ම තිබුණු පාර්ශ්ව දෙකක්. ඒ පක්ෂේ විපක්ෂ නායක දුරේ සජිත්ට ඕනේ. එජාපේ මන්ත්‍රීවරු රැසක් කතානායකගෙන් ඉල්ලීමට සූදානම. එබැයි මේක දාන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ ආණ්ඩුවේ අග්‍රාමාත්‍ය ධුරයට විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ පත්වීම නිසා පුරප්පාඩු වන විපක්ෂ නායක ධුරය සජිත් ප්‍රේමදාස වෙත ලබා දෙන ලෙස එක්සත් ජාතික පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කතානායක කරු ජයසූරියගෙන් ඉල්ලීමට සූදානම් වෙලා ඉන්නවා. සජිත් ප්‍රේමදාසට විපක්ෂ නායක ධුරය ලබා දෙන ලෙසට එක්සත් ජාතික පෙරමුණට සම්බන්ධ පක්ෂ නායකයන් කීප දෙනෙක් ඇතුළු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 50කට වැඩි පිරිසක් දැන්ටමත් ලිපියකට අත්සන් තබා ඇති අතර එම ලිපිය අද හෝ හෙට දිනේදී කතානායකවරයාට බාර දීමට සූදානම් වී ඇතැයි අද පුවත්පතට වාර්තා වෙන. දෙපැත්තක් තේනවා. පැහැදිලිවම දෙපැත්තක් තියෙනවා. 50කට වැඩි පිරිසක් අත්සන් තියලා විපක්ෂ නායක ධුරය සජිත්ට ඕනේ කියලා. එතකොට ඒ පුටුව බලාගෙන ඉන්න, ඒ පුටුව බදාගෙන, එහෙම කියන්නත් හොඳ නෑ, බලාගෙන ඉන්න රනිල් වික්‍රමසිංහට මොකද වෙන්නේ? ඒ පිළිබඳව ප්‍රශ්නාර්ථය අපි ඉතිරි කරමු. ඊට පස්සේ අපි යනවා මෞබිමට. සජිත් අද 11ට සිරිකොතේදී කරන දේ දෙනගම ධම්මික රණවීර ලියන. ඉදිරි දේශපාලන කටයුතු පිළිබඳ විශේෂ සාකච්ඡාවකට සජිත් ප්‍රේමදාස විසින් එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු සහ පළාත් සභා මන්ත්‍රීවරුන්ට මෙන්ම ඒ වගේම මේකේ තවදුරටත් දාලා තියෙනවා ආසන සංවිධායකවරුන්ට අද පෙරවරු 11ට පමණ සිරිකොත එජාප මූලස්ථානයට පැමිණෙන ලෙසට දැනුම් දී තිබෙනවා. එක්සත් ජාතික පක්ෂයේ ඉදිරියේදී කටයුතු කළ යුතු ආකාරය පිළිබඳ එහිදී ඔවුන්ගේ අදහස් විමසීමට නියමිත බවද එජාප ආරංචි මාර්ග සඳහන් කරනවා. නොමයි දාලා තියෙන්නේ. එතකොට අද තීරණාත්මක දවසක් UNPA-ට සිරිකොතට රැස්වීමත් එක්ක. ඒ අතරේ නායකයා රනිල්ද සජිත්ද එජාපේ උග්‍ර අර්බුදයක කියලයි ශිරාන් රණසිංහ මෞබිමට ලිය. පක්ෂ නායකත්වය මුල් කරගෙන එක්සත් ජාතික පක්ෂය තුළ හටගෙන තිබෙන අභ්‍යන්තර අර්බුදය මේ වන විට උග්‍ර අතට පත්ව ඇතැයි එම පක්ෂයේ මන්ත්‍රීවරු සඳහන් කිරීමක් කරනවා.
එජාප නායක රනිල් වික්‍රමසිංහට හිතවත් පක්ෂයේ පිරිසක් තවදුරටත් ඔහු පක්ෂ නායකයා ලෙස විපක්ෂ නායකයා ලෙස කටයුතු කළ යුතු බව පෙන්වා දී තිබෙනවා. ඒ තරුණ මන්ත්‍රීවරුන් ඇතුළු තවත් පිරිසකගේ දැඩි ස්ථාවර වී ඇත්තේ පක්ෂ නායකත්වයේ සජිත් ප්‍රේමදාසට බාර දී රනිල් වික්‍රමසිංහ ඉවත්ව යා යුතු බවයි. මේ සම්බන්ධයෙන් එජාප ජ්‍යෙෂ්ඨයෙක් වන ජෝන් අමරතුංගගෙන් මෞබිම කළ විමසීමකදී ඔහු කියා සිටියේ පක්ෂයේ බෞතර කැමැත්තට අනුව අදාළ තීරණය ගත යුතු බවයි. පාර්ලිමේන්තු මන්ත්‍රි නලින් බණ්ඩාර, අජිත් පී පෙරරා, කබීර් හෂීම්, එජාප හිටපු මාලේකම් ඇතුළු තවත් පිරිසකගේ දැඩි ස්ථාවරය වී ඇත්තේ රනිල් වික්‍රමසිංහ වහාම පක්ෂ නායකත්වයෙන් ඉවත් විය යුතු බවයි. රනිල් වික්‍රමසිංහ තවදුරටත් පක්ෂ නායකත්වයේ රැඳී සිටීමට තීරණය කළහොත් එක්සත් ජාතික පාක්ෂිකයන් සමග එක්ව නව දේශපාලන පක්ෂයක් ආරම්භ කිරීමටද මේ වන විට සාකච්ඡා ආරම්භ කර ඇතැයි එජාප මන්ත්‍රීවරු පිරිසක් කියා සිටිනවා. එතකොට තවදුරටත් නායකත්වයේ එල්බගෙන සිටීමට එල්ලී සිටීමට රනිල් සූදානම් වෙයිද? එහෙම වුණොත් සජිත්ගේ කණ්ඩායම වෙනම කැඩිලා වෙනම පක්ෂයකට යයිද? ඔවුන් කල්පනා කරනවත් දන්නේ අර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් කැඩී ගිහිල්ලා පොඩ්ජන පෙරමුණ පිහිටුවා ගත්තා, ඒකට ආපු ගැම්ම පිම්ම බලන්නේ ඒ නිසා අපිත් වෙනම යමුද කියලා ඒගොල්ලෝ කල්පනා කරනවද කියන්න අපි දන්නේ. ඒ අතර නලින් බණ්ඩාර වෙඩිමුරයක් පත්තු කරා මාධ්‍ය හමුවකදී. හොඳේ, වාග් ප්‍රහාර වලින් තමයි ඒ වෙඩිමුරේ පත්තු කළේ. දුන්නා අතර වටේටම බැට, පක්ෂේ අයට දුන්නා බැට. එතකොට යම් යම් කාරණා ගැන කකුලෙන් ඇදීම් පිළිබඳව කතා කළා. ඒ අතරේ නොකිය කියපු නමුත් තිබුණා. කොහොම හරි ඒ මාධ්‍යයෙන් පස්සේ අකිල විරාජ් නිවේදනයක් නිකුත් කරනවා. සජිත්ගේ මෙහෙයුම් කාර්යාලය විසින් සිරිකොතට පවරන ලද සියලු කාර්යයන් සාර්ථකව ඉටු කළා. ඔව්, එහෙමයි නිවේදනය කියන්නේ අමිත් මදුරංගයිලිය. නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාසගේ මැතිවරණ මෙහෙයුම් කාර්යාලය විසින් සිරිකොත පක්ෂ මූලස්ථානය වෙත පවරන ලද සියලු කාර්යයන් ඉතා සාර්ථක අන්දමින් ඉටු කළ බවත් එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් අකිල විරාජ් කාර්යවසම් විශේෂ නිවේදනයක් නිකුත් කරමින් කරපු සඳහන් කිරීමයි මේ අද පත්තරේ වාර්තා කළා තියෙන්නේ. හරි, එතකොට ඒකේ වැඩිදුර වාර්තාවේ දාලා තිබුණා නලින් බණ්ඩාරට දීපු උත්තරේකුත් ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවා පළ කළ අදහස් සම්බන්ධයෙන් පක්ෂයේ බලවත් අවධානය යොමු වී තිබෙන බවද අකිල විරාජ් සඳහන් කරනවා. මැතිවරණ ව්‍යාපාරය සඳහා අරමුදල් එකතු කිරීම සම්බන්ධව නලින් බණ්ඩාර මාධ්‍යමයේදී ඉදිරිපත් කළ ප්‍රකාශය සම්බන්ධයෙන් මහලැක්කම්වරයා සඳහන් කළේ එම මුදල් එකතු කිරීමේ වගකීම වෝක්ෂෝල් වීදිය මෙහෙයුම් කාර්යාලය විසින් බාරගෙන තිබුණු බවත් එම අරමුදල්වල අනිසි භාවිතයක් වී නම් එම කාර්යාලය විසින් ඒ පිළිබඳ විමසා බැලිය යුතු බවත්ය. කොහොමද ලස්සන්ට ඒක කරකෝල තැන පෙන්නපු ආකාරය? මෙන්න මෙතනයි මේක සිදු කළේ. ගැටලුවක් වෙලා තියෙනවා නම්, නලින් කියන විදිහට ගැටලුවක් වෙලා තිබෙනවා නම් ඒක විමසිය යුත්තේ එතනින් කියලා පැහැදිලි කරන ආකාරයයි මේ අපිට පෙන්නුම් කරන්නේ අකිල. දැන් ඒ අතරේ මරු කතාවක් තියෙනවා. හරි, මරු කතා දෙකක් තියෙනවා. ඒ දෙකට යන්න හදන්නේ. මෞබිම් පත්තරය දානවා. මෞබිම් පත්තරයට ලක්ෂ්මන් කිරියල්ල කරපු ප්‍රකාශයක්. හොඳට කන් දෙකම අරගෙන අහගෙන ඉන්න මේ ප්‍රකාශය. මහ සංගරුවනට ඇමතිවරු කළ අපහාසය සජිත්ගේ පරාජයට බලපෑවා. ජයාර්ගේ කාලේ මෙහෙම දෙයක් වුණා නම් දැඩිව හෙලා දකිනවා. ඒවා නතර නොකිරීම එජාප නායකත්වයේ බරපතල අඩුපාඩුවක්. එමයි කිරියල්ල කියන්නේ ප්‍රසාත් මංජුලියන්. මේක අපි උපුටාගෙන සම්පූර්ණයෙන් කියවමු. ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාසගේ පරාජයට එක්සත් ජාතික පක්ෂයේ ඇතැම් දේශපාලඥයන් විසින් මහා සංඝරත්නයට කරන ලද අපහාස කිරීමද ප්‍රධාන වශයෙන් බලපෑ බව පාර්ලිමේන්තුවේ හිටපු සභානායක හිටපු අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මෞබිම් පත්තරයට සඳහන් කිරීමක් කළා. විශේෂයෙන්ම මංගල සමරවීර රජයේ ප්‍රබල කැබිනට් අමාත්‍යවරයෙකු වශයෙන් මහා සංඝරත්නයට අපහාස කරමින් මේ රට සිංහල බෞද්ධ රටක් නොවන බවට කරන ලද ප්‍රකාශයේ මේ රටේ මහා සංඝරත්නයේ සිංහල බෞද්ධ ජනතාවගේ දැඩි විරෝධයට හේතු බවද පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල පෙන්වා දෙනවා. මීට අමතරව රංජන් රාමනායකද දිගින් දිගටම මහා සංඝරත්නයට අපහාස වන ආකාරයෙන් ප්‍රකාශ සිදු කිරීමද බොහෝ දෙනෙකුගේ විවේචනයට භාජනය වූ බවද පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල සඳහන් කිරීමක් කරනවා. මෙම හිටපු අමාත්‍යවරුන් දිගින් දිගටම මහා සංඝරත්නයට අපහාස සිදු කරන විට ඒවා නතර කිරීමට එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ ක්‍රියා නොකිරීම බරපතල අඩුපාඩුවක් බවද ඔහු සඳහන් කරනවා. ජයාර්ගේ කාලයේදී මහා සංඝරත්නයට මෙවැනි අපහාසයක් සිදු කළා නම්
වහාම මේ ක්‍රියාව හෙලා දැක්වමින් අදාළ දේශපාලඥයාට දැඩිව අවවාද කිරීමට අනිවාර්යයෙන්ම ජාර් ජයවර්ධන කටයුතු කරන බවද වැඩිදුරටත් අදහස් දැක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල සඳහන් කරනවා. වෙන කිරියල්ල කට පොරෝලක් කරපු ප්‍රකාශයක් මව්බිම් පත්තරේට මහා සංගරුවනට ඇමතිවරු කළ අපහාසය සජිත්ගේ පරාජයට බලපෑවා. නම් වලින් මේකේ දාලා තියෙනවා මංගලගේ ප්‍රකාශ, රංජන්ගේ ප්‍රකාශ කොයිතරම්නම් පරාජයට බලපෑවද කියන කතාව ඔහු පුටා දැක්වුවා කියලා. කිරියල්ල මහත්තයෝ මේක දැන්ද තේරුණේ? ආ, එතකොට දැන් තේරෙනකොට ඔක්කොම වෙලා අවසන්ද? ආ, මේක සිංහල බෞද්ධ රටක්, මහා සංගරුවනට තියෙන රටේ තැන පිළිබඳව ඔබේ කණ්ඩායමට නොතේරීම ඇයි කලින් හරියට දැක්කේ නැත්තේ? දැක්කනං ඇයි කිව්වේ නැත්තේ? එතකොට අශ්වයා පැනලා ගියාට පස්සේ ස්ථාලය වහයිද? ඔව්, එහෙමයි කරන්න හදන්නේ. මේ තියෙන ඒ සටහන අද ලංකාදීපෙන් සිංහල බෞද්ධ පදනම දිනා ගන්න යෝජනා ඉදිරිපත් කරන්න අගමැති එක්සත් ජාතික පෙරමුණේ මන්ත්‍රීන්ගෙන් ඉල්ලයි අංජුල මහේකලියන්. සිංහල බෞද්ධ ඡන්ද පදනමද දිනා ගනිමින් සුළු ජාතික ඡන්ද ගත හැකි තරුණ නායකත්වයකට අදාළ යෝජනා ඉදිරියේදී ඉදිරිපත් කරන ලෙස අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පෙරමුණේ මන්ත්‍රීවරුන්ගෙන් ඊයේ ඉල්ලීමක් කරනවා. ජනාධිපතිවරණ ප්‍රතිඵල අනුව එක්සත් ජාතික පක්ෂය විසින් දිනාගත යුතු ඇති සිංහල බෞද්ධ ඡන්ද කෙරෙහි ආකර්ෂණීය වැඩි තරුණ නායකත්වයක් පිළිබඳ මන්ත්‍රීවරුන් වෙතින්ම අදහස් ඉදිරිපත් විය යුතු ඇතයිද අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ එහිදී වැඩිදුරටත් කරපු සඳහන් කිරීම තමයි මේ වාර්තා කරලා තියෙන්නේ. දැන් පැහැදිලිවම අශ්වයා පැනලා ගිහිල්ලා ඉවරයි. ස්ථාලය වහන්න හදන්නේ දැන්. මේ පදනම පිළිබඳව, රටේ මේ පදනම පිළිබඳව අවබෝධයක් අබමල් රොණක තරම්වත් තිබුණා නම් UNP-යට මේ තැනට ඔවුන් පත් වෙයිද? ඒ වගේම මතක් කිරීමක් කරන්නට ඕනි, සජිත් අපේක්ෂකත්වයට ගේන්න වැඩියෙන්ම පෙරමුණට ගත්ත චග්ගෝලයේ මංගල. එතකොට මේ කිරියල්ලට, මේ රනිල්ට මතක් කරන්න ඕනි, පරාජයෙන් පසුවත් මංගල ත්‍රිවිධ රත්නයේ දිවි රත්නය කරන්නට උත්සාහ දරපු ආකාරය, මහා සංගරුවන සංගරත්නය හලන්නට උත්සාහ දරපු ආකාරය, ඒ කියන්නේ පරාජයෙන්වත් පාඩම ඉගෙනගෙන නැද්ද? පොඩ්ඩක් හොයලා බලන්න. හොඳයි, අපි ඒ කතාවෙන් අනිත් කතාවලට අවධානය යොමු කරන්න සූදානම් වෙනවා. ඊළඟට අපි යන්න හදන්නේ දිවයින පත්තරයට. දෙමළ සන්ධානයේ පිරිසක් ළඟදීම ජනපති හමු වෙනවා. වන්නේ මන්ත්‍රී අඩේකලනාදන් කියන්නේ දිනසේන රතුගම ගේලියන්. දෙමළ ජාතික සන්ධානයේ කණ්ඩායමක් ළඟදීම ජනාධිපතිවරයා හමුවීමට තීරණය කොට ඇතැයි දෙමළ ජාතික සන්ධානයේ වන්නේ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී සෙල්වම් අඩේකලනාදන් සඳහන් කිරීමක් කරනවා. අඩේකලනාදන්ගේ උත්සාහය ගැන, කතාව ගැන අද මෞබිම් පත්තරෙත් දාලා තියෙනවා. දෙමළ සන්ධානයේ ජනපති හමුවීමට තීරණය කළා. වවුනියාවේ රසාදි සහ ලක්ෂ්මී ජයකොඩි ලියලා තියෙනවා. මෙතනින් වැඩිදුර වාර්තාව පොඩ්ඩක් උපුටා ගමු. දෙමළ ජාතික සන්ධානයේ කණ්ඩායමක් ළඟදීම ජනාධිපතිවරයා හමුවීමට තීරණය කොට ඇතැයි දෙමළ ජාතික සන්ධානයේ වන්නේ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී සෙල්වම් අඩේකලනාදන් සඳහන් කරනවා. වවුනියාවේ පීටි ටෙලෝ කාර්යාලයේදී මාධ්‍යවේදීන් හමුවේ අදහස් දක්වමින් මන්ත්‍රීවරයා කියා සිටියේ ජනාධිපතිවරයා හමුවීම සඳහා යන කණ්ඩායමට දෙමළ ජාතික සන්ධානයේ නියෝජනය කරන සියලු පක්ෂවල නියෝජිතයන්ද සහභාගී වන බවයි. ජනාධිපතිවරයා මේ රටේ සියලුම ජනතාවගේ ප්‍රශ්නවලට විසඳුම් ලබා දෙන බවට මෙන්ම සෑම ජාතියකටම සමාන ලෙස සලකන බවට කළ ප්‍රකාශය කෙරෙහි දැඩිසේ සතුටට පත්වන බව කී මන්ත්‍රීවරයා. දෙමළ ජනතාවට ඇති ප්‍රශ්නවලට විසඳුම් ලබා ගැනීමේ අරමුණින් ජනාධිපතිවරයා හමුවන බවද කියා සිටිනවා. ඔන්න දැන් ඒගොල්ලෝ එන්න හදන විදිය ආන්න එහෙමෙන්. මොකද අර යෝජනා 13 බෙදුම්වාදයට උඩගෙඩි දෙන, බෙදුම්වාදයට අතවණන යෝජනා 13 පැත්තක දාලා ඒක කොහේ හරි නොපෙනෙන තැනකට, යලි ගන්න බැරි තැනකට දාලා එන්න කියන කතාව මතක් කිරීමක් කරන්නට අවශ්‍යයි. ඊට පස්සේ ඊළඟ සටහන ජනපති කළ දැනුම් දීමට අනුව ආණ්ඩුකාරවරු 6 දෙනෙක් ඉල්ලා සිටි දෙනගම ධම්මික රණවීර ඇතුළු පිරිසක් ලියයි. නව ආණ්ඩුකාරවරු අද පත් කෙරේ. දකුණට ආචාර්ය විලීගමගේ, බස්නාහිරට විශේෂඥ වෛද්‍ය සීතා අරඹේපොළ, නැගෙනහිරට මහාචාර්ය තිස්ස විතාරණ, ඌවට රාජා කොල්ලුරේ, මධ්‍යමට ටිකිරි කොබ්බෑකඩුව, වයඹට AJM මුසම්බිල් කියලයි මේකේ දාලා තියෙන්නේ. මේක දාන එක කොච්චර හරියයිද කියලා අපි ඉස්සරහට බලමු. එතකොට විදේශ කටයුතු අමාත්‍යාංශයේ ලේකම්වරයා මෙන් රවිනාත යලිත් විදේශ කටයුතු අමාත්‍යාංශයේ ලේකම් කියලා දාන. ඊළඟට අපි ඉක්මනින්ම යමු
දළදා වැඳීමේ කතාපුවත වාර්තා කරන්නට උපුටා ගන්න සූදානම් අද දිනමින පත්තරේ ප්‍රධාන පිටුවේ චාරිරූප අවස්ථාව ජනාධිපතිතුමා දළදා වඳින්නට ගිය අවස්ථාව ජනපති ගෝඨාභය දළදා සමිඳු වැඳ පුදා ආශිර්වාද ලබා ගනි අසේල කුරුළු වංශය ඇතුළු පිරිසක් වාර්තා කරන්නේ. ඒ වගේම ලංකාදීප චාරිරූප අවස්ථා කීපයක් දාලා තියෙනවා ඒකත් අපි ඉක්මනින්ම බලමු. මේ ලංකාදීප පත්තරේ නව ජනපති ගෝඨාභය දළදා සමිඳුන් වැඳ පුදාගෙන ආශිර්වාද ලබා ගත් අවස්ථාවයි දාලා තියෙන්නේ. එෙහිදී මහා සංගරුවන කළ ප්‍රකාශ වලට අපි දැන් යමු. ඒ මහා සංගරුවන කළ ප්‍රකාශ පිළිබඳවයි මේ හොඳ දැක්මක් දැනුමක් ඇති ජනපති ගෝඨාභයට මේ රට සංවර්ධනයට සෞභාග්‍යයට ගෙන යා හැකි බව විශ්වාසයි. වර්කාගොඩ ශ්‍රී ඥානරත්න අස්කිරි මානාහිමියෝ සඳහන් කරන්නේ. මේ සවිස්තර වාර්තාවක්. මහනුවර ශ්‍රී දළදා මාලිගාව වෙත පැමිණි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පිළිගනු ලැබුවේ මහනුවර නගරාධිපති කේසර සිරිනායක මහතා විසින්. ජනාධිපතිවරයා දැකබලා ගැනීම සඳහා විශාල පිරිසක් එම ස්ථානයට පැමිණ සිටියා. රතු පලස මතින් ශ්‍රී දළදා මාලිගාවේ ප්‍රධාන වාහල්කඩ අභියසට පැමිණි ජනාධිපතිවරයාව දේවඩන නිලමේ ප්‍රදීප් නිලංග දැල මහතා සහ සතර මහා දේවාලවල නිලමේවරුන් විසින් සම්ප්‍රදායානුකූලව පිළිගනු ලැබුවා. දේවඩන නිලමේවරයා විසින් ගෝඨාභය රාජපක්ෂ මහතා දළදා සමිඳුන් වැඩ සිටින මාලයේ වෙත කැඳවාගෙන යනු ලැබුවේ ඉන් අනතුරුවයි. දළදා සමිඳුන් වැඳ පුදාගෙන බැහැරට පැමිණි ජනාධිපතිවරයා එම ස්ථානයේ රැස්ව සිටි ජනතාව අතරට ගොස් ඔවුන් සමග සුහද පිළිසඳරක යෙදීමට දමතක කළේ නැහැ. අනතුරුව ගෝඨාභය රාජපක්ෂ මහතා දළදා මැදුරේ අමුතන්ගේ සටහන් පොතේ සටහනක් තැබුවා. මෙහිදී ජනාධිපතිවරයා වෙත දේවඩන නිලමේවරයා විසින් සමරු තිරණයක්ද පිළිගැන්වුවා. ශ්‍රී දළදා සමිඳුන් වැඳ ආශිර්වාද ලබාගත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉන් අනතුරුව මල්වතු පාර්ශ්වයේ මහනායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහනාහිමියන් සහ අස්කිරි පාර්ශ්වයේ මහනායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න මහනාහිමියන් බැහැදැක ආශිර්වාද ලබා ගැනීම සඳහා පිටත් වන ආකාරයයි ඔබ මේ ආකාරයෙන් දකින්නේ. ඊට පිටත් වෑමට පෙර ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා මෙතන රැස්ව සිටි ජනතාවට ආචාර සමාචාර කිරීමටද එක් වුණා. ප්‍රථමයෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පැමිණියේ මහනුවර මල්ලොතු මහවිහාරයටයි. ජනාධිපතිවරයාගේ ආගමනය හේතුවෙන් මල්ලොතු පාර්ශ්වයේ කාරක සංඝ සභාව මල්ලොතු විහාරයේ පොයගෙහි රැස්ව සිටියේ ජනාධිපතිවරයාට ආශිර්වාද කිරීම සඳහායි. එහිදී මහා සංඝරත්නය ජනාධිපතිවරයාට පිරිත් සජ්ජායනා කරමින් ආශිර්වාද කළා. ඉන් අනතුරුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පැමිණියේ අස්කිරි මහා විහාරයේ වෙතයි. අස්කිරි මහා විහාර මංගල උපෝෂිතාගාරයේදී අස්කිරි පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න නාහිමියන් බැහැදුට ජනාධිපතිවරයා උන්වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය ආශිර්වාද ලබා ගත්තා. ඔබතුමා පිළිබඳව මේ රටේ කීපැවිදි සියලුම ජනතා විශාල
ඔබතුමා රාජ්‍ය පාලනය දැහැමි වෙනවාමයි. ඒක හොඳටම පැහැදිලි වුණා මේ රටේ ඡායාරූප සියල්ල ජනප්‍රතිමාගේ ඇතුළු කාර්යාලවලින් ඉවත් කළ රාජ්‍ය ලාංඡනයේ ප්‍රදර්ශන වේදිකාව කියන තැන මේ රටේ ඇති කරපු ගෝඨාභය නීතිය රජ වෙන බව අපි මේ සංකේතය රාජ්‍ය ආයතන තුළ යෙදීම තුළින් අපි පැහැදිලිවම දකිනවා. අද පටන් මේ රටේ රජ කරන්නේ ගෝඨාභය නොවේ නීතිය කියන එක අපට පැහැදිලි. 2012 11 වෙනි මාසයේ 13 මේ රටට උපදිනවා යුග පුරුෂේ උඩා කොළ හාමුදුරුවෝ එක්ක ජාතික සටනට උරදුන් පුරංගත්පුරගේ උපත සිදුවන්නේ නොවැම්බර් මාසයේ 17. චුටිගමන සත්‍යාධි සපාලනයක් මේ ඉන්නේ කියන එක තමයි මම නම් හිතන්නේ. ඔබතුමා අද දළදා වැඳලා දළදා වහන්සේ බාරගත්. මේ දළදා වහන්සේ බාර දෙන්නේ ශාසනය ඔබතුමාට බාර දීම. ඒ නිසා ඔබතුමා මේ රට කරනකොට ඔබතුමා බුද්ධ ශාසන අමාත්‍යාංශයේ ඒක ඔබතුමාගේ මතේ පවත්වා ගන්න. සත්වයෙන්ම එළිය වියට්නාම් රයිනයිකායක මහ සංඝ සමරු විදේශ රටවල පදිංචි ශ්‍රී ලාංකික සිංහල බෞද්ධ එකමුතුව පෞද්ගලික මාධ්‍ය ආයතන මේ ශක්තිය ඔබතුමාට ලැබුණු මේ ජයග්‍රහණය තුළ මේ ශිල් දනාගෙන වගකීමක් තිබෙනවා. ඔබතුමත් ආරක්ෂා කරගෙන මේ රට ආරක්ෂා කරගෙන දළදා මැදුරේ තේවා හඬ ඇසෙන තුරු සිරිපා හිමේ තුල් සරණේ ඇසෙන තුරු සිරිමා බෝධියේ බෝපත් දිලෙන තුරු ජනපති වාසනාවන් මේ රට හැදෙන තුරු තෙරුවන්. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතායින් අනතුරුව මැණික්කින්න හූරිකඩුව ශ්‍රී විද්‍යාසාගර පිරිවෙනට පැමිණ රාමඤ්ඤ මහානිකායේ මහානායක අතිපූජ්‍ය නාපානේ පේමසිරි නාහිමියන්ගෙන් ආශිර්වාද ලබා ගත්තා. ඔබතුමාගේ දර්ශනය දැක්ම සිංහලයට කොන්දක් තියෙන බව හැඟුණේ නැහැ මේ කාලෙකට. දෙමළ මුස්ලිම් කොයි ජාතියෙන් වුණත් ශ්‍රී ලාංකිකයන් වශයෙන් ඉන්න ඕනේ කියන ඔබතුමාගේ දර්ශනය අපි තාම අගේ කොට කලක ශ්‍රී ලාංකිකෝ කස්ටි නෑ මෙතෙක් අරකෑල් අපට කෑල් අපට එම රටක් නිර්මු කරන්න බෑ. එදි රාමඤ්ඤ මහානිකායේ සංඝ සභාවේ ඒකමතික තීන්දුවක් ප්‍රකාශයට පත් කළා. තුර රැගෙන ඉලා ඓතිහාසික බුදුන් විලාස කරන විට විදේශිකයන්ට වරාය ගුවන් තොටුපළ ඉඩකඩම් උපස් කරන විට මහ බැංකු මුදල් කෝටි ගණනින් කොල්ල කන විට මත් උවදුරින් රටම විලා ගන්නා විට අනේ අපේ දරුවන්ට රටක් නැති වෙතයි පොදු මහජන හදවත් යැදිය සංකාවද දුරු කර මෙරට ආගමික ජාතික සංස්කෘතික විප්ලවයක් ඇතිකොට සමෘද්ධිමත් ශ්‍රී ලංකාවක් ගොඩනැගීමට අවශ්‍යය. දැක්ම ශක්තිය විශ්වාසී පෞරුෂය ශ්‍රීමත් ගෝඨාභය රාජපක්ෂ නව ජනාධිපතිතුමාන්ට ඇති බව අපි විශ්වාස කරමු. මේදී පිටිපිට පැමිණි ජනාධිපතිවරයාට පැමිණ සිටි ජනතාවගෙන් උණුසුම් ප්‍රතිචාරයක් හිමි වුණා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පේරාදෙණිය ගැටඹේ රාජෝපවනාරාමයට පැමිණියේ ඉන් අනතුරුවයි.
ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ජ්‍යෙෂ්ඨ කාරක සංඝ සභික පූජ්‍ය කැප්පෙටියාගුඩ සිරි විමල හිමියන් බැහැදුණු ජනාධිපතිවරයා උන්වහන්සේගෙන් ආශිර්වාද ලබා ගත්තා. මෙහිදී උන්වහන්සේ විසින් රචිත ග්‍රන්ථයක් ඇතුළු සිහිවටන කිහිපයක්ද නව ජනාධිපතිවරයා වෙත පිරිනැමුවා. මෙතර ගැටමේ රාජෝපවනාරාමාධිපති හිමිගේ ප්‍රකාශයක් තවත් ස්වාමින් වහන්සේ නමක් විසින් ජනාධිපතිවරයාට ප්‍රකාශ කර සිටියා. සිංහල බෞද්ධ බහුතරය විසින් තෝරාපත් කරගත් මහා සම්මත නම් වූ පාලකයා බවට ඔබ තුමන්ගේ නාමය මහා වංශික රාජා වළියට එකතු වී ඇති බව සතුටින් දන්වනු කැමැත්තෙමි. රට දැය සමයේ නම් වූ ත්‍රිශූලය අතටගත් ශක්තිමත් පාලකයෙකුගේ අවශ්‍ය දන්වා ඒ සඳහා පෙරමුණ ගන්නා ලෙසට ගැටමේ රාජෝපවනාරාමයේදී ඔබතුමන්ගේ සිතේ පැල කළ බීජය අද වන විට මල්ඵල ගැන්වී ඇති බව දකින විට මා තරම් සතුටු වෙනත් කෙනෙක් නැතැයි මට සිතේ. මෙහිදීට විහාරස්ථානයෙන් පිටත රැඳී සිටි ජනතාවගෙන් ජනාධිපතිවරයාට උණුසුම් ප්‍රතිචාරයක් හිමි වුණා. ඒ අතරේ යම් යම් ක්‍රියාමාර්ග ගනිමින් සිටිනවා. ඒ පිළිබඳව ප්‍රසාදය පළවෙමින් පවතිනවා. නව දේශපාලන සංස්කෘතියක් ආරම්භ කිරීමට කාලය එළඹ තිබෙනවා. ඒ සවිමත් අඛණ්ඩව අරගෙන යාම මගදී බිඳ නොවැටෙන ලෙස අරගෙන යාමේ අවශ්‍යතාව ඉතා තදබල ලෙස තිබෙනවා. ඒ සඳහා වත්මන් ජනාධිපතිවරයා මුල පුරමින් ඉන්න ආකාරය දක්නට ලැබෙනවා. අදත් තියෙනවා ඒ වගේ සටහනක්. ජනපති ගෝඨා ගමන් කිරීමේදී මාර්ග වැසිලි නැහැ. ආරක්ෂක රථගරණ හතරකට සීමාවේ ඉන්දිකේවා විතර නලිය. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ගමන් කිරීමේදී කිසිම මාර්ගයක් වසා දැමීමට කටයුතු නොකරන ලෙසට අදාළ බලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙන බව ජනාධිපති මාධ්‍යංශයේ සඳහන් කිරීමක් ගැන්නු. මීට අමතරව ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ගමන් කරන රථයේ පිටුපසින් හා ඉදිරිපසින් ආරක්ෂක රථවලට හැර වෙනත් කිසිදු රථයකට ගමන් කිරීමට නොහැකි බවත් එය සීමා කර තිබෙන බවත් එම මාධ්‍යංශයේ පෙන්වා දෙනවා. මීට පෙර ජනාධිපතිවරයා ගමන් කිරීමේදී සමහර අවස්ථාවල ආරක්ෂක රථ 10කට ආසන්න ප්‍රමාණයක් හා පෞද්ගලික වාහන කීපයක් ගමන් ගැනීමද සිදුවිය කියලා මේක දාලා තියෙනවා. රථ පිරිවරානේ යෑම සිදුවෙන්නේ දැන් ඒක සීමා කරලා තියෙනවා. ඒ වගේම පාරවල් වාහනෙත් නැහැ, වාහන සීමා කිරීමකට ලක් කරන්නෙත් නැහැ කියලා සඳහන් කරන ආකාරයක් දක්නට ලැබෙනවා. ඒ කියන්නේ පාරවල් වහලා ගමනාගමනයේ සීමා කරනවානේ යන්නේ අවස්ථාවලදී එහෙම සිදුවෙන්නේ නැහැ කියලාත් සඳහන් කිරීමක් කරනවා. ආරක්ෂක රථගරණත් සීමා වෙනවා. මෙවැනි තත්ත්වයක් මම හිතන්නේ සාධනීය කාරණා කීපයක් මේ දවස්වල කතාබහට ලක් වෙමින් පවතිනවා. ඒ අතරේ ඉන්දියාවට තමයි පළවෙනි විදේශ සංචාරය යන්නේ නිල වශයෙන් වත්මන් ජනාධිපතිතුමා. ඊළඟට ඊළඟ රටට ඊට පස්සේ තියෙන අල්ලපු රටට යන්න වෙයි. මේ තියෙන සටහන දිනමින පත්‍රයේ තියෙන පාකිස්තානයේ සංචාරයකට ජනපතිට ආරාධනයක් මහින්ද අලුත්ගෙදර ලියන්නේ. විරාමයක් අරන් එන්න. ගොඩක් දේවල් කතා කරලා හිටියේ, තවත් දේවල් තියෙනවා කතා කරන්න. UNP ගැන අද දවස ගැන අපි සෑහෙන්න විස්තර කතා කළා. ඒ අතරේ සජිත් ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් කියපු කතාව අද ලංකාදීපේ දානවා. ජීවිතයේ ඉතිරි කාලයේ දිවියන් රකින්න කැප වෙනවා. සජිත් කියයි, තම ජීවිතයේ ඉදිරි කාලයේ ශ්‍රී ලංකාවේ දිවියන් ආරක්ෂා කිරීම වෙනුවෙන් කැප කරන බව සජිත් ප්‍රේමදාස ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් කියනවා. ශ්‍රී ලංකාවේ දිවියන් ආරක්ෂා කිරීම වෙනුවෙන් ආරම්භ කළ ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම වෙනුවෙන් එම කාලය කැප කරන බව ඔහු නිකුත් කළ ට්විටර් පණිවිඩයේ දැක්වෙනවා. එම කතාවක් කියන අතරතුර තමයි අපි අර අද දවසේ සූදානම් පිළිබඳවත් පත්තර විස්තරය ආරම්භ කොටස ඔබට කතා කළේ. මෙන්න චන්ද්‍රිකා ඉන්නවා. සංගීතීය කාර්යාංශ සභාපති ධුරයෙන් චන්ද්‍රිකා ආශ්‍රේ මුදිතා දයානන්දලිය හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා කුමාරතුංග ජාතික සංගීතය හා ඒකාබද්ධතා කාර්යාංශයේ සභාපති ධුරයෙන් ඉල්ලාස්වී ඇතැයි එම කාර්යාංශයේ ප්‍රකාශකෙක් ලංකාදීපයට කියනවා. සටහන පැත්තකින් තියන්නකෝ, මතක් කිරීමක් කරන්න ඕනි. පහුගිය වක්වානුවේ විවිධ චෝදනා එල්ල වුණා ඊනියා සංගීතයවන් පිළිබඳව. හරි, ඒ හින්දා හැබෑ සංගීතයව කියන්නේ මොකද්ද කියලා පොළොවේ පය ගහලා හඳුනාගෙන ඒ සඳහා වැඩපිළිවෙලක් කඩිනමින් සිදු කිරීමේ අවශ්‍යතාව
වර්තමාන ආණ්ඩුව සතුව තියෙනවා. මොකද හැබෑ සංවිධානය හඳුනා ගන්නට ඕනි. මේ හැබෑ සංවිධානය හඳුනා ගත්තද කියන ප්‍රශ්නාර්ථයේ බරපතල ඉදිරියට තිබුණා. එල්ල වුණු චෝදනා පිළිබඳව මානෝ කිව්වාට ඔබ දන්නවා ඊනියා සංවිධානයන් පිළිබඳව කාරණා ගණනාවක. ඒ නිසා සියලුම ජාතිකයන් එකට ජීවත් වෙන ඔවුනොවුන් සමගින් ආදරය, ගෞරවය, සෙනෙහස, විශ්වාසය ගොඩනගෙන හැබෑ සංවිධානයක් ඇති කිරීමේ අවශ්‍යතාව තියෙනවා. ඒ අතරේ දයාසිරි කියනවා හිටපු ජනාධිපතිනියට ජනතාව නිසි පිළිතුරු දුන්නා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට පිටුපා විරුද්ධවාදීන් සමග එක් වූ හිටපු ජනාධිපතිනියට ජනාධිපතිවරණයේදී ජනතාව විසින් නිසි පිළිතුරු ලබා දී ඇතැයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් දයාසිරි ජයසේකර කරපු සඳහන් කිරීමේ. ගම්පා මොකද වුනේ? ගම්පා වැඩි ඡන්ද 300,000 ගානකින් ගෝඨාභයගේ පාර්ශ්වයේ ජයග්‍රහණය කළා. එතකොට මෙරට දිස්ත්‍රික්කයකින් වැඩිම මේ පරතරයෙන් ජයග්‍රහණය කළේ ගෝඨාභය රාජපක්ෂ එම දිස්ත්‍රික්කය. එතකොට අත්තනගල්ලත් මොකද වුනේ? එම ඉරණමමයි නේද? ඊට පස්සේ මෙන්න වැඩක් අහන්න, රිෂාඩ්ගේ වැඩක් මේ දාලා තියෙන්නේ. ඡන්ද කටේ තියාගෙන කරපු වැඩක්. අවතන් පිරිස් ඡන්දයට ගෙන යන්න රිෂාඩ්ගේ අමාත්‍යාංශයෙන් 195,000ක්, පුත්තලම මන්නාරම ගමනට ලංගම බස් 222ක් මහින්ද නිශාංක දාන. මෙවර ජනාධිපතිවරණයේදී ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා අවතැන් වූවන් පුත්තල බේසට මන්නාරම සිලාවතුර ප්‍රදේශයට ප්‍රවාහනය කිරීමට යොදා ගන්න ලැබූ බස් රථවලට රුපියල් 95,29,600ක මුදලක් ඇමති රිෂාඩ් බදූදින් යටතේ ඇති කර්මාන්ත වාණිජ කටයුතු දීර්ඝකාලීන අවතැන් වූවන් සහ නැවත පදිංචි කිරීමේ අමාත්‍යාංශයෙන් වැය කර ඇතැයි අමාත්‍යාංශ ආරංචි මාර්ගවලින් පැවසෙනවා. වෙන ගණන් හිලව් දාලා තියෙනවා. බස් රථ 222ක්, ඩබල් නෙල්සන් 222 මේ පිරිස ප්‍රවාහනය කිරීමට ළඟම වයඹ ප්‍රාදේශීය කාර්යාලයට අයත් දීපෝ 12කින් මේ බස් රථ 222 යොදාගෙන තිබෙන අතර එම රථ වෙනුවෙන් සම්පූර්ණ ගාස්තුව ගෙවා ඇති බවද වාර්තා වෙනවා. ඡන්දදායකයන් විසින් මුදල් ගෙවීමේ පදනම මත මෙම බස් රථ ලබාගත් බව අදාළ ලිපි ලේඛනවල සඳහන් කර ඇතත් එම බස්වලට මුදල් ගෙවීම අමාත්‍යාංශය මගින් සිදු කර ඇති බව හෙළි වී තිබෙනවා. අම්මා අප්පගේ බූදලේ දා අමාත්‍යාංශවල තියෙන්නේ අවතැන් පිරිස් ඡන්දයට ගෙන යන රිෂාඩ්ගේ අමාත්‍යාංශයෙන් 195,000ක් ගෙවලා. රිෂාඩ්ගේ වැඩ ගැන හොයන්න දේවල් ගොඩයි. මෙතනින් පටන් ගන්න. මේ දාලා තියෙනවා ඡන්දදායකයන් විසින් මුදල් ගෙවීමේ පදනම මත තමයිලු ලිපි ලේඛනවල තියෙන්නේ. හැබැයි වැඩේ ගෙවලා කියලා තියෙන්නේ අමාත්‍යාංශයක දාලා තියෙනවා. මෙතනින් පටන් ගන්න. ඒ අතරේ ඊළඟ සටහනට අපි මෞබිම් පත්‍රයට යමු. ඒ පටන් ගන්න පුළුවන් කමක් ලැබේ. ඊ විමල්ල කියපු කතාවත් එක්ක ආරවා මෙව්වා ගණන් හිලව් ටික හොයන්න. මෙන්න විමල්ගේ කතාව මෞබිමෙන් ගන්න. ජනපති කොමිසමෙන් චෝදනා එල්ල වූ ඇමතිවරුන්ට FCID හරහා නීතිය ක්‍රියාත්මක කරනවා. පාටලිගේ රාජගිරි අනතුර, පැනමා ගිනුම් ගැනත්, හිරුනිකාගේ ඩිෆෙන්ඩර් සිද්ධිය ගැනත් සාධාරණ පරීක්ෂණයක් කරනවා. ඉෂාරා සිල්වාලිය ඒ විමල් කියපු කතාව මෙන්න ඕකේ කතාව දිවයිනත් අද වාර්තා කරලා තියෙනවා. බැදුම් කර වංචාකරුවන් සුදු වෑන් රේදුරුකු බව කියූ අය නීති හමුවට ගේනවා. විමල් වීරවංශකයන් අනුර බාලසූරියලියන් සවිස්තර වාර්තාවක් තියෙන බල්ලයින්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නිලු මාවතේ පිහිටි පක්ෂ කාර්යාලයේ පැවති මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ ගෝඨාභය රාජපක්ෂ මහතාට සහය දැක් වූ සෙසු පක්ෂ නියෝජිතයින් දෙක්ුණා. නොවැම්බර් 16 වෙනිදා මධ්‍යම රාත්‍රිය දක්වා මේ හිරුනාලිකාවට රාජ්‍ය යන්ත්‍රයේ ඉතාම දැඩි පීඩනය එල්ල කරා. දැන්වීම නැවතුවා. වගකීතු ඇමතුරු එළියට ගිහිල්ලා ප්‍රසිද්ධි අභියෝග කරා. විවාදවලට අනේක නැවතුවා. ඉතාම ප්‍රාථමික මර්ධනයන් කරන්න උත්සාහ කළා. ඒ සියල්ල ඉවසගෙන මෙරටේ මාධ්‍ය ආයතන, මාධ්‍ය වේදීන් විදියට ඔබ කරනු ලැබූ කැපකිරීම අපි ඉතාම ඉහලින් අගය කරනවා. මේ මැතිවරණයේ ඉතිහාසයේ සටහන් වුණේ ප්‍රචණ්ඩ ක්‍රියා අඩුම මැතිවරණ විදියට, එදිරි වාදිකම් අඩුම මැතිවරණ විදියට, පොලිසි පැමිණිලි අඩුම මැතිවරණ විදියට. අපි විශ්වාස කරනවා ගෞරවයේ වැඩි පංගුව දෙන්නට ඕන ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ අපේක්ෂකයා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට. අගෝස්තු 11 වෙනිදා ඉඳලා 18 වෙනිදා තමන්ගේ වැඩ බාර ගැනීමේ අවස්ථාව දක්වා කිසිම අවස්ථාවක ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අපහාස කිරීම, අවලාද කිරීම විතරක් නෙමෙයි, අවම වශයෙන් සජිත් කියන අකුරු තුන පාවිච්චි කරේ නෑ. මැතිවරණයකදී මීට පෙර පාවිච්චි නොකරන ලද ආයුධ පවා මේ මැතිවරණයේදී අපේ ප්‍රතිවාදීන් පාවිච්චි කළා. හඬ කැවීම, ව්‍යාජ වීඩියෝ පට, ව්‍යාජ කූට ලේඛන ඇමරිකානු රාජ දෙපාර්තමේන්තුවේ ලිපි ශීර්ෂයේ යටතේ වැරදි දිනයක් යොදාගෙන ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ඇමරිකානු රටවැසිභාවය ඉවත් කරගෙන නැහැ කියන අතුරුලිය රතන හාමුදුරුව ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට දෙන සහයෝගය ඉවත් කරගත්තු බවට තව කූට ලේඛනයක් නිකුත් වුණා. ඒ සෑම කූට ලේඛන කරුවන් නීතිය හමුවට රැගෙන ඒම සඳහා අපි කටයුතු කරන්න දැනටමත් තීරණය කොට තිබෙනවා.
ඒ විතරක් නෙවෙයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් වැඩ බාර ගනිද්දී ජනාධිපති ලේකම් කාර්යාලයේ ඉදිරිපිට පාර වහලා තිබුණා සාමාන්‍යයෙන් සිදුවෙන ආකාරයට. එතුමා තමන්ගේ නිල රථයෙන් ඇවිල්ලා බැස්ස ගමන් කිව්වේ වහම මේ පාර ආරීද. ගිනි නිවන රථයක් තිබුණා විශාල රථයක්. මෙතන කිසිම ගින්නක් ඇති වෙන්නේ නැහැ මේක යවන්න කියලා කිව්වා. ඒ වගේම එතුමාගේ පින්තූරේ රාජ්‍ය ආයතනවල එල්ලීමෙන් වලකින ලෙස දැනටමත් නිවේදනය කළ තිබෙනවා. ඒ විතරක් නෙවෙයි ඊයේ වන විට ජනාධිපති ලේකම් කාර්යාලයේ ඉන්නවා 2000කට වැඩි සේවක සංඛ්‍යාවක්. ඒක කොහොමද 250 දක්වා අඩු කරන්නේ කොහොමද කියන එක ගැන අධ්‍යයනය කරමින් ඉන්නවා. එතුමා දූෂණය වළක්වමින්, නාස්තිය වළක්වමින් නව දේශපාලන පරිච්ඡේදයක් මේ රටේ මුලපිරීමේ තා දැඩි පිපාසාවකින් පෙළෙනවා. අපි හිතනවා පක්ෂ විපක්ෂ මොන මත දරුවත් එවැනි දේශපාලන සංස්කෘතියක් ඇති වේවා කියලා ප්‍රාර්ථනා කරපු හිත යටින් එහෙම දිනයක් ගැන හීන දැකපු සියලු දෙනාම මේ සිදුවෙමින් පවතින පරිවර්තනයට තමන්ගේ ධනාත්මක සහයෝගය දෙයි. කොහොම වුණත් ඒ දක්වා තිබෙන මේ ආණ්ඩුව ඉතා පරපතල දූෂණ චෝදනා රැසකට වග උත්තරකාර ආණ්ඩුවක්. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාම කොමිෂන් සභාවක් පත් කළා ඒ තිබිච්ච ආණ්ඩුවේ දූෂණ සහ වංචාවන් ගැන හොයන්න. ඒකේ චෝදනා එල්ල වෙලා තිබෙනවා සජිත් ප්‍රේමදාස මහත්මයාට කෝටි ගාණක මහජන මුදල් දූෂණයකට ලක් කළා කියලා. ඒ වගේම රාජිත සේනාරත්න මහත්මයා සයිටන් පෞද්ගලික රෝහල රජයට පවරා නොගෙන රජයේ මුදලින් නඩත්තු කිරීමේ මහජන මුදල් අවභාවිතා කිරීමේ බරපතල චෝදනාවකට ඒ කොමිෂන් සභාව වාර්තාවෙන් ලක් වෙලා තිබෙනවා. ඒ වගේම අකිල විරාජ් කාර්යවසම් මහත්මයාට චෝදනා එල්ල වෙලා තිබෙනවා ඒ කොමිෂන් සභාව වාර්තාවේ. ඒ නිර්දේශ තියෙනවා නීතිය ක්‍රියාත්මක කරන්න අධිකරණයේ හමුවට ගෙන යන්න කියලා. ඒ සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කරන්න අපි ඉතා ඉක්මනින් කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පහුගිය කාලේ රාජගිරිය ප්‍රදේශයේ තරුණේ කප්පලා CCTV කැමරාවල තිබිච්ච දර්ශන මැකිලා ගියා. මම දන්නේ අද්භූත බලවේගයක් විසින් ඒ දර්ශන මැකී ගියා. ඒ තරුණයා තාමත් ආබාධිතයෙක්. ඔහුගේ ජීවිතය සම්පූර්ණයෙන් විනාශ වුණා. ඒ තරුණයාගේ දෙමාපියන් හඬු කඳුලින් අපෙන් ඉල්ලා හිටනවා අඩුගානේ සාධාරණීට කරන්න මේ පිළිබඳ නැවත පරීක්ෂණයක් කරන්න කියලා. තරුණිය දෙන්නෙක් කිව්වා පාටලි චම්පික රණෝක ඇමතිවරයා මේ වාහනේ රියදුරා හැටියට ආවේ කියලා. ඒ තරුණිය දෙන්නට තරදිනාව ඒ දෙන්න විදේශගත වුණා. ඒ සම්බන්ධයෙන්ුත් නැවත පරීක්ෂණ ආරම්භ කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි දැක්කා ඩිෆෙන්ඩර් රෝලින් තරුණිය උස්සන් යන മന്ത്രി විපරියක් බලන්න යාගේ තියෙන හැදියාව. ඒ පිළිබඳ චෝදනාත් නැවත විභාගයට පත් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මහ බැංකුවේ ඒ කරපු මහා හොරකම, ඒකේ මහා මුල කරුණි දැල්ලේ, අර්ජුන මහේන්ද්‍රන් නිදැල්ලේ මේ සියලු දෙනා සම්බන්ධෙම ඒ නීතිය ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. අවසාන වශයෙන් රාජිත සේනාරත්න මහත්තයා නැතිවරණේ අන්තිම දවස්වල අරගෙන ආපු අර සුදු වෑන් රියදුර. ඔහුව නීතිය හමුවට පමුණවන්න ඕන. ඔහු දැක්කයි කිව්වා උස්සන් ගිහිල්ලා ගඟට දානවා කිඹුල්ලුන්ට කන දානවා. ඒක බරපතල චෝදනාවක්. අනිවාර්යෙන් ඔහුව අත්අඩංගුවටගෙන ඔහු කියන දේ සත්‍ය නම් ඒ පිළිබඳව නීතිය ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පැනමා පේපර්ස් වල පහුගිය කාලේ ඒ විද්‍යාමරපාල මහත්තයාට කොහෙන්ද සල්ලි? කාගුදේගේ සල්ලි වල ඇත්ත අයිතිකාරයා? ඒ පිළිබඳව වහාම පරීක්ෂණ පටන් ගන්න අපි බලාපොරොත්තු වෙනවා. හැබැයි මේ එකක්වත් වෙන්නේ අර මේ දක්වා තියෙන ආණ්ඩුවේ අනුරුදි සානාග මහත්තයල කට්ටිය එකට වාඩි වෙලා එහෙම ක්‍රමයකට නෙවෙයි. ඔවුන්ම පිහිටවපු FCID එක තියෙනවා. ඒක ප්‍රතිසංවිධානය කරලා ඒක නීතිය නවන්නේ නැති ආයතනයක් බවට පත් කරලා නීතිය හරියට කරන ආයතනය බවට පත් කළා තමයි මේ සියලු කරුණු පිළිබඳව අපි චෝදනා විභාග කරලා අධිකරණයේ හමුවට පමුණවන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම අපිට දැනගන්න තිබෙනවා මේ පහුගිය ආණ්ඩුවේ තිබුණා දූෂණ මර්ධන කමිටුව කියලා කමිටුවක්. ඒකේ හිටියා දේශපාලඥයෝ හිටියා, ඔය අනුරුදි සානාග මහත්තයලා හිටියා, ඊළඟට තව නීතිඥයෝ හිටියා. ඒ හැමෝගෙම වත්කම් පහුගිය අවුරුදු 4 මාස තුළ අසාමාන්‍ය ලෙස ඉහළ ගිහිලා තියෙනවා. ඒ පිළිබඳ පැමිණිලි ලැබිලා තියෙනවා. ඒගොල්ලෝ දූෂණ මර්ධනය කළා නෑ, දූෂණයේ මර්ධනයේ මුවා වෙන්න උන් විශාල ධනේ පීමක් සිද්ධ වෙලා තියෙනවා. ඒ අයගෙත් ඒ වත්කම් කොහොමද ඒ කාලය තුළ ඒ විදිහට වැඩි වුණේ කියන එක පිළිබඳව සොයා බලලා සුදුසු පරිදි නීතිය ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. මේ මැතිවරණ ව්‍යාපාරයේදී අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ රට ගැන හිතලා ප්‍රගතිශීලී තීන්දුවක් ගත්තා. චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය අපේ හිටපු ජනාධිපතිතුමිය අපේ උපදේශිකාවක් ඉදිරියේ අපේ පක්ෂේ ක්‍රියා කරන එතුමිය මේ තීන්දුවට පිටින් ගිහිල්ලා සයිත් ප්‍රේමදාස මැතිතුමාට උදව් කරන තැනකට තල්ලු වුණා. ඉතින් ඔබ දකින්න ඇති එතුමිය සහ එතුමියත් එක්ක ගිය පිරිස අද ඔවුන්ට අත් වෙලා තියෙන ඉරණම මොකද්ද කියලා. අපි සමීක්ෂණයක් කරලා බැලුවා කවුද වේදිකාවේ වැඩිම දායකත්වයේ දැක්වේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති කරගන්නේ. මං හිතන්නේ ඉතියේ පළවෙනි තැනට අපේ විමල් විහාරස මන්ත්‍රීතුමායි කියන්නේ. මේ සමීක්ෂණය අනුව නම් වැඩිම දායකත්වයේ දක්වලා තින්නේ සජිත් ප්‍රේමදාස මහත්මයා. දෙවෙනියට වැඩිම දායකත්වයේ දක්වලා තින්නේ අපේ රාජිත සේනාරත්න මහත්මයා සහ එතුමාගේ සහාය නළු නිලි කැල. තුන්වෙනි වැඩිම දායකත්වය මංගල සමරවීර මහත්මයා, හතරවෙනුව පාචර් රණවක මහත්මයා, සරෆොන්සේක මහත්මයා තින්නෝ ඊළඟට ඔවුන් අර ඔටුනු නොපලන් වීරයන්, ඔවුන් මේ ජයග්‍රහණයේ කොටස් කරන්දර කවුරු සමරන්නේ සහ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ ජයග්‍රහණය වෙනුවෙන් එතුමාලා දක්වපු දායකත්වයට ප්‍රණාමය පුද කරන්න මේක මුලින්ම අවස්ථාවක් කරගන්න. ඒ වගේම මෙම මැතිවරණයේදී සූචනීය ඉරණමක්
ලබාදුනේ ජනතා විමුක්ති පෙරමුණට. අවසානයේදී උන් ලබාගෙන තියෙන්නේ 100% තුනක ඡන්ද ප්‍රතිශතයක් පමණයි. මේ ජනාධිපතිවරණයේ පාර්ලිමේන්තු මැතිවරණයක් වුණා නම් එයි නිරූපණය වෙන පාර්ලිමේන්තු කුමක්ද පිළිබඳ සොයන්න මම මේ දත්තයන් විශ්ලේෂණය කරා. ඒ අනුව ජනතා විමුක්ති පෙරමුණ කිසිම දිස්ත්‍රික්කයකදී පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරයක් ලබන්නේ නැහැ. කියපු නමනම් කිසි ලෙසකින්වත් ගාව ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැලු. ඒ අතරේ උදේගම්මන් පිළ තවත් නම් ටිකක් කිව්වා. ඔවුන්ගේ ප්‍රකාශ ක්‍රියාකාරකම් ඔවුන්ගේ පාර්ශවයේ සජිත්ගේ පරාජයට මොන තරම් බලපෑමක් එල්ල කරන්න ඇද්ද අර කිව්වා වගේ. ඒ අතරේ පාන් ගෙඩිය පහකින් නගී ශිරාන් රණසිංහ ලියත් පාන් රාත්තලක මිල ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට රුපියල් පහකින් තාවකාලික වැඩි කළ බව බේකිරිමියන්ගේ සංගමයේ සභාපති එන් කේ ජයවර්ධන මවුබිමට කියනවා. තාවකාලික කියලා වචනයක් භාවිතා කරලා තිබුණා මතකයිනේ. අර ඡන්දෙට කලින් දවසේ පාන් මිල පිළිබඳ කතාව පිටිමිල වැඩි කරමුව ඊට පස්සේ නෑ කියලා එකපාරට යට ගියා. ඊට පස්සේ ඒකේ බලපෑම ආවේ ඡන්දෙන් පස්සේ. ඒකත් එක්ක තාවකාලිකව කියන්නේ විසඳුමක් ලැබෙනතුරු දැන් විසඳුමකට මුල පුරන ආකාරය පෙන්නුම් කරනවා මුල පිරිය යුතුයි. ඒ තමයි සමාගම් දෙකක ඒකාධිකාරියක් තියෙන්නේ දැන් මේ පිටි ගෙන්වීම සම්බන්ධයෙන්. ඒ ඒකාධිකාරිය බිඳ දැමුවේ පුළුවන් කම ලැබෙනවා අඩු මිලට පාන් දෙන්නට. තිරුඟු පිටිමිල නංවන් ලිඛිත අනුමැතියක් දීනේ පිටි ආනයනය වෙනත් සමාගම් වලටත් කියලා සුභාෂිනී සේනානායක ලියන මේ උපුටා ගන්න අද දෙවන මිනිස් අතරින් මේ කතාව මේ කියනවා. මේ අතර සමාගම් තිරුඟු පිටි මිල ඉහළ දැමීමට පියවර ගැනීම හේතුවෙන් වෙනත් සමාගම් වලට තිරුඟු පිටි ආනයනය කිරීමට කර්මාන්තා වාණිජ කටයුතු අමාත්‍යාංශයේ අවසර දීලා තිරුඟු පිටි සඳහා පනවා තිබූ 37,750ක බදු මුදල 15-20 අතර ප්‍රමාණයකට පහත් දමන ලෙසටද අමාත්‍යාංශය විසින් මහා භාණ්ඩාගාරයෙන් ඉල්ලීමක් කර තිබෙනවා. එහෙම කළා තිබ්බ ගාන්ටත් වඩා අඩුමිලට පාන් ලබා දීමට කටයුතු කිරීම අවශ්‍යයි. එලෙස සිදු කරනු ඇතැයි බලාපොරොත්තු වෙනවා. ප්‍රධාන පිටුව අතරේ අවසන් චාරිත්‍රක අවස්ථාව මේ. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ චීනයේ තානාපතිවරයා සහ ඉන්දියාවේ විදේශ කටයුතු අමාත්‍යවරයා මුණ ගැසුණු අවස්ථාව. වෙලාව ගොඩක් ගිහිලා තියෙන ඇතුල් පිටු වාර්තාවලට යන්නත් තියෙනවා. විරාමයක් කරන් එන්න. අලුත් වැඩබාර ගැනීමුත් මේ දවස්වල සිදුවෙනවා. භාණ්ඩාගාරයේ කියපු ගමම බැඳුම් කරේ මතක් වෙන්න ගන්නවා නේද? ආ මොන තරම් කතාද ඒ දවස්වල ඒ පිළිබඳව ආවේ. මුදල් අමාත්‍යාංශයේ නවලීකම් වැඩබාර ගනිමින් මෙලෙස කියන. උපුටා ගන්න ලංකාදීපෙන් ලියන රංජන් කස්තුරි මහා භාණ්ඩාගාරයට නැති වූ ගෞරවය යළි ලබා දෙනවා. දේශීයත්වයේ මත පදනම්ව රාජ්‍ය ආරක්ෂාව ආර්ථික සංවර්ධනය හා සුබ සාධන වෙනුවෙන් මුදල් අමාත්‍යාංශයේ මෙහෙවනවා කියලා ඔහු සඳහන් කිරීමක් කරනවා. දේශීයත්වය එකතාව අවත්‍යවශ්‍යයි. මහා භාණ්ඩාගාරයට නැති වූ ගෞරවය යළි ලබා දෙනවා. ආරක්ෂක ලේකම්ගෙන් නිවේදනයක්. සාමය කඩකළොත් නීතිව දැඩිව ක්‍රියාත්මකයි. ඒත් අනිසිබියක් එපා ආරක්ෂක ලේකම් නිවේදනයක් නිකුත් කරමින් කියා සිටිනවා. අනිසිබියක් එපා කියනවා සාමය කඩකළොත් නීතිය දැඩිව. දැඩිව ක්‍රියාත්මක කළ යුතුව තේන තැන්වලදී දැඩිව ක්‍රියාත්මක කළ යුතුයි. අපිට මතකයි අනාථ විල්දුව සිද්ධිය. එතකොට මාවනැල්ල බුදුපිළිම කතන්දර ඒවායේදී නීතිය කොහොමද ක්‍රියාත්මක වීම සිදු වුණ ආකාරය පිළිබඳ ඒ නිසා අවශ්‍ය තැන්දි දැඩිව ක්‍රියාත්මක කිරීම අත්‍යවශ්‍යයි. ඒ අතරේ අභිනව ජනාධිපතිවරයාගෙන් ආදිවාසී නායක වන්නිල ඇත්තෝ කරන ඉල්ලීමක් අද දිවයින පත්තරේ. මෙමයි ඉල්ලන්නේ අපේ විශ්වවිද්‍යාලයේ කැලයයි ඒක අපට ලබා දෙන්න කියලා ඕකරණ ඉල්ලීම මහියංගනේ රංජිත් ලියලා තියෙනවා. එතකොට මේ පරාජිත කණ්ඩායම් වලට නොහැකි වුණු කතාව තේරුම් ගන්න නොහැකි වුණු කතාව දැන් හාමුදුරන් වහන්සේලා තේරුම් කර දෙනවා. මෙන්න බල ත්‍රිවිධ රත්නයට අගෞරව කරමින් ක්‍රියා කරන අයට අත්වනීරණම ඉතා පැහැදිලි. කොළොන්නේ ශාන්ත විජයනාහිමි කියන්නේ මේ මහා සංගරුවනේ අදහස්. මේ රටේ භික්ෂූන් වහන්සේලා නැතිනම් අපට රටක් නැහැ. උන්වහන්සේලාගේ ආශිර්වාදය නිරන්තරයෙන්ම මේ රටට ලැබිච්ච නිසා තමයි රට මේතර වේවත් ආරක්ෂා වෙලා තිබුණේ. අපි දැක්කා ඔහුගේ කාල සීමාව තුළ සමහර වෙලාවට සමහර කිව්වා මේ රට බෞද්ධ රටක් නෙමෙයි කියලා. මංගල සමරවීර කියන ඇමතිවරයා කිව්වා බුද්ධ ධම්ම විතරයි කියලා.
ඔවුන්ට සංඝ කියන කෑ වචනේ කියා ගන්න තරම් හැකියාවක් වුමනාවක් දිවියක් ආත්ම ශක්තියක් නැහැ. මොකද හේතුව ඔහුගේ ජීවිතයේ පසුබිමේ හැටියට තමයි ඔහු රට දිහා බලන්න පුරුදු වෙලා තිබුණේ. ඒක බොහොම වැරදි වගේම ඉතාමත් බොළඳ ක්‍රියාවක්. මහා සංඝරත්නය සිංහල බෞද්ධයා ප්‍රතික්ෂේප කරා. ඉතින් ඒ කටයුත්තේ ප්‍රතිඵලය විදිහට තමයි අද මේ රට මේට මේ පරිවර්තනය සිද්ධ වුණේ. මේ රටේ මහා භීෂණයක් ඇති කරන්න, ජාතිවාදී ඉස්මතු කරන්න, ඒ වගේම සිංහල ජාතිය අතර අසමගිය ඇති කරන්න, අනිකුත් ජාතීන් අතර අසමගිය ඇති කරන්න දැඩි උත්සාහයක් දරපු චම්පික රණවකට, රාජිත සේනාරත්නට, මංගල සමරවීරට, විශේෂයෙන්ම අපි දැක්කා මේ රටේ ප්‍රසිද්ධ මාධ්‍ය ආයතනවලට, වැඩක් කරන මාධ්‍ය ආයතනවලට, ජාතියේ ගැටලු හොය හොයා ජාතියේ යම් තැනකට ගණ්ඩ හදන මාධ්‍ය ආයතනවලට, හිරු ආයතනයට බරපතල අභියෝගයක් දුන්නා. ඒ තර්ජනයක් කරන්න පටන් ගත්තා. මම දැක්කා රවුෆ් හකීම් කිව්වා මේ පෞද්ගලික මාධ්‍ය දෙකට අපි පාඩමක් උගන්වන්න 16 වෙනිදායින් පස්සේ. නමුත් මං හිතන්නේ ලැජ්ජහ නැතුව දැන් කොහේ ඉන්නවද දන්නේ නැහැ. කොහොම නමුත් චම්පිකලට, ඒ වගේම රාජිතලට, මංගලලට, බුද්ධ ශාසනයට කරපු ඒ කෙලෙහෙලිකම් වලට, ඒ වගේම රටේ ප්‍රසිද්ධ වගකීතු මාධ්‍ය වලට කරපු කෙලෙහෙලිකම් වලට රටේ ජනතාව පාඩමක් උගන්වලා තියෙනවා. ශාසනයට මහා පිළිලයක් වෙච්ච මංගල සමරවීර වගේ මිනිස්සු මේ වෙනකොට දුස්නීම් භූත වෙලා ඉන්නේ. ඒ නිසා මංගල සමරවීර කියන පුජ්‍යලේ අවසානයේදී තමන්ගේ ටියුටර් පණිවුඩේ ගහනවා ඩබල් ජෙම්ස් බ්ලේස් යූ කියලා. බුද්ධ රත්නයත් ධර්ම රත්නයත් පමණයි, සංඝ රත්නේ නැහැ. මොකද සංඝ රත්නේ තමයි මේ වෙනසට ප්‍රධාන හේතු වුනේ. ඒක නිසා ඒ තරහින් ඉන්නේ. මංගල සමරවීර කියන කුරුඳුපොළු ඇමතිවරයා නීතිය තමන්ගේ අල්ලේ නැටෙව්වා. තමන්ට ඕන ඕන මිනිහට මඩ ගැහුවා. තන කිරි ටිකටයි බල්ලටයි බදු ගහන තත්ත්වෙට පවා මේ මංගල සමරවීර මුදල් අමාත්‍යංශය ගෙනා. ඒක නිසා මංගල සමරවීර වගේ මිනිස්සෙක් මම හිතන්නේ මේ රටේ ජීවත් විය යුතුයි කියලා. දෙවියෝ පය ගහපු තැන්වල භූතයන්ට, බල්ලන්ට, බලල්ලුන්ට, පෙරේතයන්ට පිනුම් ගහන්න දෙන්න හොඳ නැහැ කියලා කියමනක් තියෙනවා. මංගල සමරවීර අත්අඩංගුවට ගැනීම සඳහා වහම කටයුතු කළ යුතුයි. රාජිත සේනාරත්නලා තමයි මේ රට පාවලා දීම සඳහා දැවැන්ත කුමන්ත්‍රණ කළේ. සෞඛ්‍ය අමාත්‍යංශය සම්පූර්ණයෙන් විනාශ කළා. කාලා ඉවරයි. දැන් තියෙන්නේ වතුර එකක් බොන්න විතරයි. අපි දන්නේ නැව් 7-10 තියෙන දත්තොස්තරලා. ප්‍රභාකරන් මහත්තයා කිපු ජාතිය බඩු. ප්‍රභාකරන් එක්ක හිටිය LTT කාඩර් වරුන්ට ළමයි කියලා ආමන්ත්‍රණය කළා. මේ වගේ මෝඩයෝ මේ රට කරලා විනාශ කරලා දාලා තියෙන දැන්. අහම අත්අඩංගුවට ගන්න ඕන. ඒ වගේම අපි දැක්කා හෙළ උරුමය සිවුරු පටියේ එල්ලිලා අන්තිමේට හොර රහසේම රිංග ගත්ත චම්පික රණවක කියන පුජ්‍යලයා. අද වෙනකොට අධික දක්ෂිණාංශික පක්ෂයක් වන එස්සත් ජාතික පක්ෂයේ ඉන්නවා. අද එතන කුණු සියල්ල හොදන්නේ චම්පික රණවක. ගල්ලංගුරු ප්‍රශ්න තියෙනවා. දමතරව විදුලි බල මණ්ඩලයේ ප්‍රශ්න තියෙනවා. සංදීප කියන තරුණේ හප්පලා රාත්‍රියේදී අබ්බගාතේ බවට පත් වෙලා තියෙන ඔහුට මොකද්ද වෙච්ච සාධාරණ පොලිසිය අල්ලේ නැටෙව්වයි වෙලා CCTV කැමරා අක්‍රීය වෙලා තුණා. චම්පික භූතයා ගහලා තුණා. චම්පික කියන පුජ්‍යලයා සිවුරේ එල්ලිලා ගිහිල්ලා සිවුරට ගරහන සිංහලයාට වද දෙන මහා මඩකරියෙක් හැටියට අපි දකිත් පත්තර මුල්ලේ ඔහුගේ මඩ කම්පැනියක් තුණා. ඒ වගේම ගුණසිංහපුර. ඒ වගේම අපි දන්නවා පහුගිය කාලේ මේ වේදිකාවේ පවා මහා කැත විදියට හැසිරුණු පුජ්‍යලෙ තමයි රංජන් රාමනායක කියලා කියන්නේ. රංජන් රාමනායක කියන පුජ්‍යලයා හාමුදුරුවරුන්ට දිගින් දිගටම අපහාස කළා. හාමුදුරුවරු ඉන්න වේදිකාවේ කුණුහරුප කියලා හාමුදුරුවනේ මට සමා වෙන්න කියලා බොරුවට කියනවා. අපි කියන මේ රංජන් රාමනායකට එරෙව්ව පොලිසිය පැමිණිලි දාලා තියෙන නීතිය නවන්න නැතුව දැන්වත් මේ නීතිය හරියට ක්‍රියාත්මක කරන්න. අදාළ කාරණාවලට නීතිය ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාව අත්‍යවශ්‍යතාවයි උන්වහන්සේලා අවධාරණය කරන්නේ. වගේම අර උදේ ගම්මන්පිල කරපු ප්‍රකාශය මතක් කරන ගත්තා සජිත්ගේ පරාජයට මොවුන්ගේ ක්‍රියාකලාපකම්. එතකොට මොවුන්ගේ ප්‍රකාශ මොන තරම්නම් හේතු වෙන්නේ නැද්ද ඇමතුරු සෙට් එකේ. මේ සෙට් එකේ නම්මයි වරින් වර නැවත සදාන් කිරීමක් කරන්නේ. එතකොට ජනතාවගේ මතය, ජනතාවගේ මනස, රට තියෙන තැන පිළිබඳව අවබෝධයක් ලබා ගන්න බැරි වෙච්ච කී දෙනෙක් දැන් ඉන්නවද? අන්තිමට අත් වූ ඉරණම පැහැදිලි. ඊළඟට මුසම්මිල් කරන ප්‍රකාශයක් මෙන්න මෙහෙම වාර්තා කරනවාද මවුබිම. මුසම්මිල් මුස්ලිම් අන්තවාදී දේශපාලනයට තිත තැබිය යුතුයි. මහජාතිය පාලනය කරන්න සුළු ජාතියක් වශයෙන් උත්සාහ නොගත යුතුයි. බෞතරය වූ සිංහලයන් හා සමගිව රටේ උන්නතිය වෙනුවෙන් කැපවිය යුතුයි. එහෙමයි ඔහු කියන්නේ. සියලු දෙනාම එකම රටක ශ්‍රී ලාංකිකයන් විදිහට රටේ උන්නතිය වෙනුවෙන් දැන් කැපවන්නට හොඳම වෙලාව. ඊළඟට මේ ඔගොලු දන්න ඔට්ටු ඇල්ලීම් කරා, විවිධ දේවල් කළා, ඒ වගේ කතා ගොඩක් යන අතරේ මේ භාරයක් ඔප්පු කරපු රෝගී මවක් පිළිබඳ කතාවක් අද මවුබිමෙන්. 65 හැවිරිදි හෘද රෝගී මවක්
කිරිවෙහෙර වටා පෙරළමින් රට වෙනුවෙන් වූ භාරය ඔප්පු කරපු අවස්ථාව අබරාදුවේ සමන්ත වාර්තා කරන්නේ ගුජනාධිපතිවරණයේදී බොහෝ දෙනෙක් බරසාරට ඔට්ටු අල්ලද්දී මේ මාතාව භාරයක් වුණා. ගෝඨාභය ජනාධිපතිවරයා වුණොත් භාරය මෙලෙස ඔප්පු කරනවා කියලා ඔහු ඔප්පු ඇය ඔප්පු කරපු අවස්ථාවයි මේ. ආය ආය කියන්න වෙන්නේ ඒ කතාව නෙමෙයි වෙන කතාවක්. ආය ආය කියන්න වෙන්නේ ජීවිතේ ඉතා වටිනෝ. ඒක තියෙන්නේ අත් දකින්න. තවන්ගේ අය වෙනුවෙන් ජීවත් වෙන්න. මේක තියෙන්නේ අත්තරින්න නෙමෙයි. මාර වැඩේනේ මේ තවත් එකක්. සජිත්ගේ පරාජයේ විඳ දරාගත නොහැකිව දෙදරුපියෙක් වසභී දිවිනසාගෙන වැල්වායේ රොෂාන් තමයි වර්තාව අරන් එන්නේ. ඇයි මේ නේ? තමන්ගේ දරුව දෙන්න ඊයේ තිබ්බ පස්තරු පියෙක් දිවිනසාගෙන කියලා. එතකොට ඒ දරුව පස් දෙන්න ඒගොල්ලන්ව බලන්නේ කවුද? මේ ගැටලුවක් ඇතිවන මේ වගේ අවාසනාවන්ත ඉරණම් වලට යන්න එපා කියන පණිවිඩය දෙන්න මේක අවස්ථාවක් කරගන්න ඕනේ. මැතිවරණ ඔට්ටුවෙන් පැරදුණු අයෙකුට ගවයන් තිදෙනෙක් වහින් වෙයි. විවිධ කතා එන්නේ තලාවේ එල් අනුරයි වර්තාව අරන් ඇවිල්ලා තියෙන්නේ. බරසාරට අල්ලපු ඔට්ටුත් තියෙනවා. ඉතින් මුදල් ගැනත් විවිධ අවස්ථාවල වර්තා වුණා. අපි විදේශ වර්තාවලට යමු. දිවයින පත්තරෙන් එක විදේශ වාර්තාවක් නිකම් මෙහෙම කතාවක් විදේශ වාර්තාවක තියෙනවා මෙහෙම අදහසක් තියෙනවා කියලා ඔබව දැනුවත් කරන්නයි මේ ගන්නෙ. ISIS නායකයා තුර්කියේ සංගිවි සිටින ඉරාන බුද්ධි සේවා නායකයා හෙළි කරන හැබැයි මෙහෙමයි කතාව කියලා තියෙන්නේ. ISIS නායක අබු බකර් අල් බග්දාඩි ජීවත් වූයේ තුර්කියේ බව ඉරාන බුද්ධි සේවා නායක ලුතිනන් ජෙනරාල් සාද් අල් අල්ලාක් මුල්වරට හෙළි කරලා තියෙනවා. ජීවත් වුනේ තුර්කියේ කියලා හෙළි කරලා තියෙන්නේ. ඒකත් එක්කයි මේ වගේ කතාවක් ඇවිල්ලා තියෙනවා. බලමු ලෝක ප්‍රජාවගේ අවධානය කොයි විදියට යොමු වේද කියලා. විදේශ වාර්තා කීපයක් තියෙනවා. ලංකාදීපෙන් ලෝවට ඉන්දීය රාජ්‍ය බැංකු තුනක මහා කොල්ලයක් අප්පටසිරි අපේ බඩු එහෙට ගිහිල්ලාද මාස 6කදී රුපියල් බිලියන 958ක වංචාවක් කියලා දාලා තියෙනවා. ඊළඟ කතාව ට්‍රම්ප්ට පපුය අමාරුවක් ඇමරිකා මාධ්‍ය වාර්තා කරයි මෙලානියා හොඳටම බය වෙලා. ඊළඟ කතාව අහන්නකෝ. යුද අපරාධ කළ ඇමරිකන් සබලුන්ට ට්‍රම්ප්ගෙන් සමාව. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විරෝධය. යුද අපරාධ කරපු ඇමරිකන් සබලුන්ට ට්‍රම්ප්ගෙන් සමාව. තමන්ගේ සබලුන් නිසා ට්‍රම්ප් පෙනී ඉඳලා තියෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විරෝධය දාලා තියෙනවා. අපේ මානුෂීය මේ නිරත වෙලා බ්ලේච්ච ත්‍රස්තවාදයෙන් බේරගත් අයට නිකන්නේ දොස් නගලා මේ වගේ චෝදනා එල්ල කරන්න හදනවා. එතකොට කොහොමද? දැන් කොහොමද? පේනවනේ තත්ත්වය. ක්‍රීඩා වාර්තාවකටයි යන්න සූදානම් වෙන්නේ. මාලිංගගේ 20-20 ක්‍රිකට් දිවිය වසර දෙකකින් දික්වේ. ලබන 20-20 ලෝකස්ථාන තරගාවලියෙන් පස්සේ සමුගන්න හිටි. නමුත් වසර දෙකකින් දික් වෙලා තියෙනවා. සාකච්ඡාවකදී කියලා තියෙනවා තමන්ට තවදුරටත් හොඳ ශරීර සෞඛ්‍ය තියෙනවා කියලා. හොඳයි, අපි තවත් කඩුළු තෘප්තියක් අපේක්ෂා කරමු මාලිංගගෙන්. මේ වසර දෙකකින් දිගුවීමත් එක්ක විරාමයක් කරන් එමු. ගොඩක් වෙලා ගිහිල්ලා. කාටුන් පෙළට අවධානය යොමු කරන්නයි දැන් සූදානම් වෙන්නේ. බලාගෙන යමු. අද අදපත්තරේ ප්‍රියන්ති පෙරරාගේ ඩොක්ටෝ. උතුරු නැගෙනහිර සමහර පොලිටිකෝ ජනපතිට සුබපතලා. නෑ නෑ, කපන්න බැරි අත ඉඹලා. කපන්න බැරි අත ඉඹිනවා කියන්නේ ඒකද? මේක බලන්න. ලංකාදීපයේ තලංගම ජයසිංහගේ පලාමල් හොඳට බලන්න. විග්නේශ්වරන් සංකේතවත් කරලා තියෙන්නේ තල් අරණ ඉඳන් කියනවා යෙපි ගෝඨාභය එක්ක සාකච්ඡාවට කැමතියි කියලා. කියද්දි බලන්න ඇඳගෙන හිටපු පුල්ලි සහිත කලිසම බිමට ගැලවිලා වැටෙනවා. කලිසමේ පුල්ලි සහිත වලිගෙකුත් පිටිපස්සෙන් පෙන්눔 කරන ආකාරයක් දක්නට ලැබෙනවා. ඊළඟට කවියකටයි අපි සූදානම් වෙන්න හදන්නේ. මෞබිම් පත්තරයේ තියෙන කවියක් විදුර අබේනායකගේ දවසේ පද 4. මෙන්න පින්කල මෛත්‍රී කවදත් සුවසේය. පෙන්ෂන් අරන් කොළඹම නිල නිවසේය. යන්නට ගමට හිත දෙන්නෙම නැතිසේය. දැන්නම් අත අතර යන්නත් බැරිසේය. සරල ජනපති. දැන්නම් ගමට යන්නට හිත දෙන්නෙම නැතිසේය කියලයි මේකේ දාලා තියෙන්නේ. එතකොට මේකත් බලන්න ලංකාදීපේ තලන්ගේ ඒතුමා කාටුන් එක. ඒතුමා සහ ජනපති හිටපු ජනපති මෛත්‍රී වගේ කෙනෙක් ඉන්නේ. මෛත්‍රී වගේ කෙනෙක් කියනවා පක්ෂ නායකත්වයේ මට නැවතත් ලැබුණා සතුටුයි නේද කියලා ආද්දී ඒතුමා දෙන උත්තරේ නැතුව නැතුවස සර් දක්ෂයා
ඔබතුමාට තමයි පුළුවන් පක්ෂේ ඉතුරු ටිකත් දිය කරලා අරින්න. පක්ෂේ ඉතුරු වෙච්ච ටිකත් දිය කරලා අරින්න ඔබටයි පුළුවන් කියලා ඒතුමා කියපු හැටි ඒ. ඊළඟට මේ අනිත් එක්කෙන තින්නවා දිනමිනේ දර්ශක අපුගේගේ කාටූන් එක. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දොර වසා ඇත. මොකද කරන්නේ? බංකුවකට වෙලා වාඩි වෙලා චන්ද්‍රිකා වගේ නේද මේ තමන්ගේ පුටුව ගැන කල්පනා කරමින් ඉන්න හැටි. ලංකාදීපේ දාසාපලානගේ ස්වාරිස් මෙන්න. කෝ ඉස්සර යස් මැඩම් කියපු අය ස්වාරිස් අහන්නේ කාගෙන්ද බලන්න. ශ්‍රී ලංකා එකේ තමන්ට දොර වැහිලා එතන හිටගෙන ඉන්න හිටපු ජනපති චන්ද්‍රිකාගෙන් අහන්නේ. ඊළඟට යමු ලංකාදීපේට නිමල් ජයශාන්තගේ කාටූන් එකට. පුවතක් 19 සංශෝධනයේ සමාලෝචනයක්. මෙන්න ජනපති පුටුවේ ගෝඨා ඉඳගෙන ඉන්නවා. හැබැයි 19 කියන යදමින් බැඳලා තියෙන්නේ. ඒක ගලවලා දමන්න අයියා යකදාවකුත් අරගෙන යකඩ මිටියකුත් අරගෙන එන අවස්ථාවක් පෙන්눔 කරන්නේ 19. ඒ අතරේ මේ තිලකගේ තුන්මංසල කවිය. මෙතුවක් කලක් රට පාලන කරපු හැටි ආර්ථිකය ඇත 100%ට වැටි. ජනතාවක් මරණය දොරටු වෙයි සිටි. ඒ ගැන ජනපතිද පළමුව සිතනු වටි. රට තියෙන තැන එකට වැටලා ආර්ථිකය ඇෆ්ගනිස්තානිනුත් පහලට. එතකොට එතනින් තමයි ගොඩගන්න පටන් ගන්න වෙලා තියෙන්නේ. මෙන්න සුජීවගේ විගඩම් කවිය. ආර්ථිකය කඩාගෙන වැටිච්ච අවස්ථාවක දැන් ඉස්සරහට තරණය කරමින් ගෝඨාභයට යන්න වෙලා. සිතු තරමට ගමන සුන්දර නෑ වාගේ එනමුත් කන්න වෙනවා කරගත් දීගේ. සංසිඳවනු පිණිස ජනතාවගේ රාගේ නොබියව බාරගන්නෙමි මේ අභියෝගේ. නොබියව බාරගන්නෙමි මේ අභියෝගේ. බාරගන්න වෙනවා දැන් මේ ඉන්න පහල තැනින් ඉහළට අරගෙන යෑම. මේක පොඩ්ඩක් බලන්න. මේ නෝනායි මහත්තයයි කතාවක් මෞබිමේ MD වීරරත්නගේ. නෝන අහනවා මහත්තයාගෙන් මොනවා මේ සැරේ දෙසැම්බර් 31 වෙනිදා ගොඩක් රතිඤ්ඤාපත්තු වෙයි ඇයි එහෙම කියන්නේ? ඇයි යෝධිය පරාද කට්ටිය ගෙනාපු රතිඤ්ඤාපත්තු කරන්න ඕනේ නැහනේ. පරාද කට්ටිය ගෙනාපු රතිඤ්ඤා දෙසැම්බර් 31 පත්තු වේලු. අපි කන තියාගෙනමු වැඩියෙන් සද්ද ඇහිද කියලා. දිවයිනේ තරස්සින්ගේ බෙම්පියා කාටූන් එක මෙන්න. බෙම්පියයි චාලියයි යනකොට එක ගෙයක් හංසයා සලකුණු කරලා තියෙන ගෙයක ඇතුලෙන් ඇහෙනවා. බලනවා තමුන් අර ගෑනුන්ට විතරයිනේ අරවා මේවා දෙනවා කිව්වේ. කෝ පිරිමින්ට මුකුත් නේ. උන් ඒ නිසා ඡන්දෙ දුන්නේ නැහැ. බලනවා ඒකෙන් මම ආර්යව වෙන්න හිටිය එකක් නැති වුණා කියලා ඉහි ගාලා අනන සද්දයක් ඇහෙන්නේ. කාගෙද ගේ? දැන් ලංකාදීපයේ 30 හේවා 20 ගේ hina වැස්ස කාටුන් එක. මෙන්න ජනතාව විසින් අලියාගේ රෙදි ගලවලා දැමු අවස්ථාවක් සංකේතවත් කර තිබෙනවා. හොඳට බලන්න. ඊළඟට යන්නේ දිවයිනට චමෝත් පද්මශ්‍රීගේ ශ්‍රී සමයන්. දෙන්නගේ දෙබස මෑත ඉතිහාසයේ වැඩිම කාලයක් විපක්ෂ නායක පුටුවේ වාඩි වෙලා ඉතිහාසගත වෙන්නේ රනිල් මහත්තයලු හාමිනේ. අම්මපා ඒකට විතරමද ඉතිහාසගත වෙන්නේ? ඒකට විතරමද ඉතිහාසගත වෙන්නේ කියලා අහනවා. බලමු දැන් පුටු තරඟය. මේ මෞබිමේ සමන්ජි ලියනාරච්චිගේ කාටූන් එක. අගමැති පුටුවේ අරගෙන ඉන්නවා රනිල්. පෙන්눔 කරනවා මහින්ද මෙන්න විපක්ෂ නායක පුටුව කියලා. හැබැයි ඒ පුටුවෙන් මේ පුටුවට මාරුවීම කියන මේක රනිල්ට සංක්‍රාන්ති සමයක්. මේක බලන්න ලංකාදීපේ දාසගේ කාටූන් එක. අගමැතිකම කියන වලල්ලා අතෑරලා විපක්ෂ නායකකම කියන එකට පණින්නයි දැන් තියෙන්නේ. මෙන්න පණින අවස්ථාවේ ඉන්නේ සංක්‍රාන්ති සමයේ. විපක්ෂ නායක කියන මේක අල්ලගන්න පුළුවන්කම ලැබෙයිද නැත්නම් රනිල් බිම ඇද්දගෙන වැටෙයිද? තව දවසක් දෙකක් ඇතුළත ඒක දැනගන්න ලැබෙයි. හැබැයි පුටුව පරිස්සම් කරන්න නම් මේ වගේ උත්සාහ ආදරයි දිවයිනේ උදේ විමලසිරිගේ කාටූන් එක. හොඳට බලන්න මෙන්න කඩු කිනිසි ප්‍රහාර ගණනාවක් එල්ල වෙනවා. ඒ ප්‍රහාර වලින් වළකින්නට පුටුවත් බදාගෙන නායකත්ව පුටුව බදාගෙන රනිල් මෙන්න ඉන්න ආකාරය. අවසානයේ ගන්න සූදානම් වෙන්නේ පුළුවන්කම ලැබෙයිද නලින්ලට මේ නායකත්වය වෙනස් කරන්න. මේ කවියෙන් ලොකු දෙයක් කියවෙනවා. අනුරාධගේ ඕකයි තත්ත්වය. නව ජනපතිට කරගන්නට තැන දීලා පිට වෙනවා රනිල් අගමැතිකම දාලා. බැලුවට නලින් බණ්ඩාරලා හිනහීලා ඔහු අලිපුටුව රැකගන්නවා කරකෝලා. බැලුවට නලින් බණ්ඩාරලා හිනහීලා රනිල් අලිපුටුව රැකගන්නවා කරකෝලා. කරකෝලා අල්ලගනීද? බලාගෙනමු
හාමේම මේක පුදුම ලෝකයක් සමග.